Ayubowan. Good evening everybody. සම්බන්ධ වෙන හැමෝටම සුබ සන්ධ්‍යාවක්. අද ටිකක් වෙනස් විදිහේ වැඩක් යන්නේ. ගිය සතියේ අපි චුට්ටක් බේසික් සෙටප් එකකින් ගියා. අද පොඩ්ඩක් ප්‍රොෆෙෂනල් සෙටප් එකකින් සම්බන්ධ වෙන්න හිතුවා. So මුලින්ම මම පොඩ්ඩක් අද මේ වැඩසටහනත් එක්ක අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කට්ටිය ගැන පොඩ්ඩක් කතා කරනවා. First we have Naushan, okay, from Sulphur Sound. Subha Sandhya. Okay. Hi now. And we have Harsha from Local. Harada, Harsha. And Chunky. Danno. Hi, hi. Yes, Misha. So, මුලින්ම Rockclusive කියන්නේ මොකක්ද කියලා අපි ආයිත් පොඩි touch base එකකට යමු. So, Rockclusive කියලා කියන්නේ අපි Whirlwind ලගෙන් පොඩ්ඩක් පටන් ගන්න යන gig series එකක්. හැබැයි මේක it's not going to be a gig series like how everybody else would see it. ඒ කියන්නේ අර එලියෙන් දකින්න වගේ gig series එකක් නෙවෙයි. Where Whirlwind would be headlining every month and bands are performing. No. This gig series is developed strictly exclusively for rock music lovers, metal music lovers, by us, so that for the next generation that they can carry on. So we are not just going to leave behind our music. අපි music විතරක් නෙවෙයි අපි මේ පාර තියලා යන්නේ. අපි initiative එකක් තියලා යනවා bands ලට මේ industry එකේ ඉන්න bands ලට collaborate කරන්න පුළුවන් platform එකක් තියලා යන අරමුණින් තමයි. හැබැයි ඒකම කතා කරන්න ඕනේ we are not the first to do or start gig series. අපි මෙච්චර කාල gig series වලට සම්බන්ධ වෙලා තියෙනවා විතරයි. ඒක ගැන අපි පොඩ්ඩක් නෞෂාන්ගෙන් හිමීට කතා කරමු. So අපි විශේෂයෙන් කතා කරන්න ඕන gig series දෙකක් තියෙනවා. එකක් තමයි Mosh Cream Rock gig series එක. අනිත් එක Headbang Theory. So මේ වගේ gig series දෙක ගැන විතරක් අපි විශේෂයෙන් කතා කරන්නේ. මොකද මේ gig series වල පුරෝගාමී වෙච්ච initiators ලා basically අද අපි අරන් ඇවිල්ලා තියෙනවා ඕගොල්ලන්ට. So මේ gig series එකේ ප්‍රධානතම අරමුණ සහ Rockclusive ලගේ ප්‍රධානතම අරමුණ අපේ ඉන්ඩස්ට්‍රි එකේ පොඩි හිඟයක් තියෙනවා. මේ ඉන්ඩස්ට්‍රි එක එදා ඉඳන්ම පොඩි ඉන්ඩස්ට්‍රි එකක්. මොකද මේකේ ශබ්ද වැඩි, මේකේ කතා කරන මාතෘකා ටිකක් දරුණුයි. හරිද? ඒකින්ද හුඟක් කට්ටියක පොඩි බයක් සහ පොඩි සමහර කට්ටිය ලැජ්ජයි කතා කරන්නත් සමහරක් දේවල්. So ඒකින්ද මේ bands ගැන කතා කරන්න පුළුවන් platform එකක් අද වෙනකන් හරියට තිබුණේ නැහැ මේ ඉන්ඩස්ට්‍රි එකේ. තිබුණ initiatives තිබුණා. මේ initiatives හැම එකම එක්තරා කාලයකදී ඇවිල්ලා bands පොඩ්ඩක් form කරලා industry එක form කරලා ඊට පස්සේ මේ පොඩි පුහු දේවල් හින්දා mediocre දේවල් හින්දා මේවා හැලිලා ගියා. ඉතින් දැන් අපි පටන් අරන් decades දෙකකටත් වැඩි අපි 95 පටන් අරගෙන අපි මේ වෙනකන් අපි දැකලා තියෙනවා මේ වගේ initiatives එනවා වැටෙනවා. So මේවත් එක්ක සම්බන්ධ වෙනවා එක කට්ටිය. එතකොට මේවත් එක්ක සම්බන්ධ වුණාම මේ ප්‍රධානතම දේ තමයි අපි දැකලා තියෙන main thing would be favorism සහ තමන්ගේ පෞද්ගලික අරමුණු ඉටු කරගන්න යාම. අපේ ලංකාවේ දේශපාලනයටත් ඒක වෙලා තියෙනවා, රටටත් ඒක වෙලා තියෙන දෙයක්. So මේ music industry එකේදී අපි මේ අපේ පොඩි industry එකේදී අපි මේක පොඩ්ඩක් නැති කරන්න කියලා අපි හදනවා. අපි උත්සාහයක් දරනවා. So මේ උත්සාහයට අපිත් එක්ක ඒ කාලේ ඉඳන් සම්බන්ධ වෙලා ඉන්න පුරෝගාමීයෝ කීප දෙනෙක් අද අපි එක්කව කරගෙන ඉන්නවා මේකට මේ bands වලට support කරලා තියෙන. So ඒකින්ද අපි මුලින්ම මම කැමතියි කතා කරන්න පොඩ්ඩක් නෞෂාන් එක්ක. මොකද නෞෂාන් තමයි Mosh Cream Rock gig series එකේ initiator සහ and අපි නෞෂාන්ව දන්නේ we know Naushan from Comic Sulphur, right? Yeah. That's the band. So මේ bands වල හිටපු කට්ටියකින් තමයි මේ හැමදාම වෙන්නේ. නැතුව මේ කොහෙන්වත් producers ලා ඇවිල්ලා managers ලා ඇවිල්ලා මේ industry එක develop කරලා නැහැ අද වෙනකම්. ඉතින් මේ bands වල ඉන්න කට්ටියටම තමයි තේරෙන්නේ තව band එකක requirement එක මොකද්ද, තව band එකක අරමුණු මොනවාද. So ඒක කරගන්න තමන් එක්තරා තලයකට ආවට පස්සේ තමන් ඒ දෙයට support එකක් දෙනවා. අනිවාර්යයෙන්. නෞෂාන් කියන්න බලන්න මුලින්ම Mosh Cream Rock ගැන ඇයි එහෙම එකක් ඔයාලට පටන් ගන්න හිතුනේ සහ ඔයාගේ අනිත් දැන් කරන profession එකට අමතරව please tell us about Mosh Cream Rock and how you wanted to start this. First of all, thank you for initiating something
brilliant like this with the new technology and all this very expensive stuff around me. Trying to. Yeah, so brilliant. So at some time ago we never had these. Yeah, We yeah, just yeah. had a It's all new. Bose distortion pedal and a guitar and a Marshall lamp behind us. So that's all. So basically, I think you missed one other brilliant gig series. That's Ominous Gathering. It's Yeah. Marlin is there. It's coming up. So so when you go back, how I started MSR was because I was at my time, whereas let's say 2005, 2006, we started playing in like 1999, but for Karmic Sulfur, it's 2005 onwards. So at that time, our I mean, for all the bands at that time, only place where we could go, rock and metal artists, it was the rock company. Right, that's that. Yeah. They had auditions and we practice and go audition, and it's playing a rock company, Rock Saturday is the dream. It's more than rock, TN on stage for me at that time. So these guys were legends, like gods. No. So yeah, so we look upon them and like and all that. So it was brilliant and everybody was in harmony at that time. Rock and small community and metal. I think metal started at around that time in Sri Lanka. Rock rock genre was there, but it's turnover that from Creed to all this alternative rock, we went little extra, 2 steps that side, and we got Metallica and Pantera, and okay, it's a new world. In Sri Lanka, we didn't have that. No place to go, no place to play, no place to go. So Rock Saturday was there, like all crazies like us were there. That's the only place we could find. And what have we play? We went there. I went there, like for a couple of years, and unfortunately, things happen. Yeah. Things happen, and Like all I mentioned. These, like, so conflicts and all this. Yeah, so that happens. We are full of ego. Yeah, of metal course. artists, right? Of course, yeah. Hell yeah. So that happened. So unfortunately, that project went down, and I didn't have a place to play. And yes, the first like very few like gigs organized right after the downfall of Rock Saturdays. It was good, but they never continued. We never had a gig series, right? So I thought, let's do something like, we need a stage to play, like, So I started this a new project known as Mushroom Rock. So it's just where we started small. First gig was at Folk Art Center in Kotte. I can't remember the bands, but all good bands. I played. That was Herb and everybody. At that time, I was in that band. So slowly. So we started that as a gig series. I didn't want to change the logo or the name because at that time people said, "Do this gig, then after that another gig." That's what it's been. So I said no. So let's do Mushroom Rock throughout. Let people get to know the brand, right? So that's how it started in 2013. So this year it's 10 years. So we celebrated. Yeah. So it's going on, and so it's a long story. That's how it started, actually, right? So it gave a lot of opportunities to a lot of bands, where like metal bands do heavy metal bands too. It's not a like it's a metal concert, right? So that's how it started. If you want me to talk about what I do now, I do sounds. It's also connected to Rock Saturday gigs where I started. Like when I was playing, like you got to see, like the sound was not that good at that time, right? Of course. So like nobody gives us sounds, right? If you like, they think we break cymbals at that time. Yeah, like we were not professionals. We were just slamming the cymbals. Yeah, that's now like it's all different. So nobody gave us sound. So sound was like, can I use a little harsh? Sounds like shit.
right? And monitors I couldn't hear, and like amps were giving noises, cymbals were like mostly half cymbals, like broken and all this. So I thought to myself, oh my God, I'm not gonna play in this. So there, that's how I put my first step to do sounds. I was a banker, like professional, like those days, like 4 or 5 years ago, and I gave up banking and I started this fully. It's good. I love what I do, and that's how I the sounds to do sounds and do equipments and all this. Get into this field triggered the idea I got from. Rock company gigs at those gigs. I don't want to say who did the sounds. So yeah, so it's most of the time engineer was sleeping. Yeah, that's true. That's true. So yeah. No, but that's good. බොහොම ස්තුතියි. ඒ ඉතිහාසය ගැන පොඩ්ඩක් කතා කරලා. ඔව් රොක් කම්පැනි කියන එක අපිට ඒ කියන්නේ අමතක වුණා නෙවෙයි. ඒක අපි මෙන්ෂන් කරන්න ඕන තැනක්. රොක් කම්පැනි ඇත්තට මුලින්ම මම හිතන විදිහට 70 දශකේ පටන් ගත්ත ඉනිෂියටිව් එකක්. ඊට පස්සේ අජිත් පෙරේරා ප්‍රමුඛව ඒක මම හිතන්නේ 2001 2002 වගේ කාලෙදී ඒගොල්ලෝ ආයෙත් ඉනිෂියේට් කරා. ඒතකොට ඒකම තමයි අපිත් එකතු වෙන්නේ. එතකොට තමයි මම හිතන්නේ නෞෂාන්ලා ඔය ගිග් සීරීස් එකත් එක්කම තමයි එන්නේ. රොක් සැටර්ඩේ කියන මේ ගිග් සීරීස් එක. So අපි මේකත් එක්ක සම්බන්ධ වෙද්දිත් අපිට තිබුණු ලොකුම ප්‍රශ්නයක් තමයි මේ සවුන්ඩ් ප්‍රශ්නේ. So nobody is willing to give us sounds. ඉතින් නව පොඩ්ඩක් කියන්නකෝ බලන්න දැන් ඔයා සවුන්ඩ් දෙනකොට like you give a good sound kit for bands to perform in. එතකොට ඔයාට මේ බය නැද්ද දැන් කඩයිද මේක බඩ පොලේ ගහයිද අන්තිමට ඩ්‍රම් කිට් එක පෙරලයිද? After all it's a rock gig, right? Yeah. ඒ බය මිදලා කොහොමද? Yeah, see දැන් ගහන bands like more like දැන් ගහන bands ඒගොල්ලන් ඒ කියන්නේ techniques දැන් ගොඩක් ආටිස්ට්ලට දැන් ගොඩක් තියෙනවා මේ material ඉගෙන ගන්න resources. Yeah, that's true. ඉගෙන ගන්න ඒගොල්ලන් දැන් ඉස්සර වගේ ඒගොල්ලන් දන්නවා සිම්බල් එකකට ගහනකොට ඒකේ සද්දේ කොහොමද එන්නේ කියලා. පච ගාලා ගහනකොට ඒක so ඒගොල්ලන් දන්නවා ඒක. ඒගොල්ලන් දැන් මට දැන් මගේ එක්ස්පීරියන්ස් එක අනුව දැන් අර ඉස්සර වගේ නෙවෙයි දැන් ආටිස්ට්ලා මම ගොඩක් commercial bands වල sounds දානවා. ඒගොල්ලන් ඊට වැඩිය හයියෙන් ගන්නවා. ඒගොල්ලෝ මිනිට හයියෙන් ගන්නවා. දැන් metal gigs වල කට්ටිය ඒගොල්ලන් දන්නවා ඒගොල්ලන් සද්ද කොහොමද ගන්න කියලා. That's true. So they've been practicing so hard. They have learned what they should play. It's loud, but in a nicer way. Like it's nice. I don't know how to explain it. For me, it's nice, but if you take another sound engineer, like for him, it's mayhem. But you know, I was born in this. Yeah. මට ඒක එච්චර ප්‍රශ්නයක් වෙන්නේ මොකද මම ගැහුවත් ඔක ගහන්නේ ඔහම තමයි. මම ගැහුවත් මම ගොඩක් කරලා දැන් මේ කවුද මේ සමහර කට්ටිය මම ගිහලා ළඟට ගිහලා ගිටාර රෑම්ප් එක වැඩි කරනවා. ඒක කරනවා බයි. තාපිටර මේ එක ප්‍රශ්නේ when it's loud music, so monitor balance is still I'm struggling. So ඒක පොඩ්ඩක් ඒක දැන් ඉන්දියානු දාන අලුත් දේවල් තියෙනවා. හැබැයි ඉතින් අර සද්දේ ඕනේ ස්ටේජ් එකේ ගහනකොට නැත්තම් අර Madi. I'm not saying it's a bad thing, but like most of the international band they do that. But for me, coming from that generation, I need loud music to get that feel out of the crowd. Feel එක තමයි ප්‍රධානම දේ. ඒකින්ද again, thank you so much for bringing that into this culture and nourishing the younger generation, bro. So අපි ඒකම පොඩ්ඩක් හර්ෂට පොඩ්ඩක් කියමු. Local Rockclusive gig series එකේ අපිත් එක්ක ෆීචර් කරන ප්‍රධානතම බෑන්ඩ් එකක්. ඒකට ප්‍රධාන හේතුවක් තියෙනවා. මොකද සිංහලෙන් rock music කියන එක අපි දැන් අවුරුදු 20කට කලින් කතා කරොත් සිංහලෙන් rock music කියන එක අහලවත් තිබුණ නැති දෙයක්. අපි මුලින්ම rock music කරද්දී අපේ වටේම හිටිය සහෝදර සහෝදරියෝ කිව්වා අපෝ metal music ගොඩේ වෙනවා. අරද ඕක බැරිද ඉංග්‍රීසි සින්දු විතරක්ම කරන්න. So එහෙම කාලෙකදී මට මතකයි අපි සිංහලෙන් සින්දු කරනකොට අපිට හිටියේ අපි විතරයි. හරිද? හැබැයි එහෙම කියලා බෑන්ඩ් සිටියේ නැතුණාට හුඟක් කට්ටිය හිටියා සිංහලෙන් rock music හදලා ඒකත් එක්ක සම්බන්ධ වෙලා හිටියේ කට්ටිය. එතකොට මම මේ හර්ෂට යොමු කරන මම මේ හර්ෂකින් අහන්නේ how does it feel right now, because for the introduction and then අපි ගේ week එකත් කතා කරා මේක ගැන, but
පොඩ්ඩක් ඕගොල්ලෝ පටන් ගත්ත ටයිම් එකත් එක්කයි. So how did you get into, actually now you all play mostly Sinhalese rock music. Yeah? That's all songs are in Sinhalese. So you have a driven, motive when it comes to the topics and all that. So පොඩ්ඩක් කියන්නකෝ අපි බලන් ඉන්න කට්ටියට සිංහලෙන් මේ දේ කරන්න කොහෙන්ද ගැට් එක ආවේ ඕගලන්ට කොහෙන්ද ඒ ගැම්ම ඇවිල්ලා ඕගොල්ලෝ පටන් ගත්ත කාලෙත් එක ගැන පොඩි දෙන්නකෝ චූටි විස්තරයක් නේ. Yeah, but before that, before I answer that question, like I would like to say that like by the time we started off, like in 2015-16, because of the hard work that you guys and guys like Naushan and all the other people already did for the community, for us, when we got on stage, the infrastructure was sort of already there. The studios were there, the gigs were happening, and the community was there, so it was sort of easy for us. So in that sense, we are really thankful for you guys for like putting all the hard work. So it was much easier for us coming out and to showcase what we were doing. So to answer your question, initially it was Tilina and I who got together, and we wanted to form a band. But before forming local, Tilna was already there playing in some in other bands which already played a certain kind of Sinhala rock music, like bands like Vakantanka and Skitso. So the vibe was already there, and like what we thought was that when we looked around in the mainstream, the so-called rock music, we realized that although there were distortion guitars, it didn't have that spirit of rock music in the mainstream. It was like they took like a single song and put some distortion behind it and made it into rock, which is not rock music. To have the rock music, you have to have the spirit of rock music. Rock music is political, it is violent, it's erotic, and it's chaos. So that's where the real metal and rock comes from. Yeah, so that's what we want to touch. Like we want to give this island a taste of what the actual rock, real rock sounds like, and we wanted to do it in singles because we thought that there was a huge Sri Lankan populace which was untapped in terms of this genre of music, and we thought that if we do it in Sinhala, we could get a better audience inside this island, and which would make in terms of culture, like we could elevate it to a better culture. So that's the initiative to do this in Sinhala. Nice, because but thank you, for mentioning about what we put in our work for, but ekama, අපි ඒක කරා ඒක අපිට කරන්න අපිටත් ගොඩක් සපෝට් එකක් තිබුණා. මුලින්ම කිව්ව දෙයට ඇඩ් කරන්න අපි තනියම නෙවෙයි කරේ. අපේ වටේත් හිටියා සෑහෙන පිරිසක්. ඒ කියන්නේ ඒගොල්ලෝ එළියට ආවේ නැතුණාට අපි සිංහලෙන් එක සින්දුවක් එළියට දාලා දෙකක් එළියට දාලා ඒ දවස්වල අපි කවර්ස් උත්සින් කරන කාලේ ෂා ඒක නියමයි මෙහෙමයි අපි තව එකතු වෙමු අපිට සින්දු ලියන්න උදව් කරා ගොඩක් කට්ටිය අපේ යාළුවෝ සහ ඔය නවෂාන්ලා ඒ වගේ තවත් කට්ටිය හිටිය අපේ පැත්තෙන් සවුන්ඩ්ස් වලට උදව් කරපු. ඉතින් අපි අර ඒක ඒගොල්ලෝ එළියෙන් පේන්නේ නැති වුණාට අතුලාන්තෙන් අපිට ගොඩක් සපෝට් එකක් දුන්නේ. කියන්නේ මගේ දෙමව්පියෝ ඉඳන්ම ඒ කියන්නේ මේ ගෙදර ඒ කියන්නේ අවුරුදු 13 14 මෙටල් බෑන්ඩ් එකක් පටන් අරගෙන ගෝසාව දානකොට කවදාවත් මට ඇවිල්ලා කිව්වේ නෑ ඔක වහලා දාපන් කියලා ඉවරලා කිව්වේ නෑ. අහල පහලින් ප්‍රශ්නෙද්දිත් අපිට ඒ කියන්නේ එන්කරේජ්මන්ට් එක තිබුණා. ඉතින් අර අලුත් දෙයක් කරද්දි ලේසි නෑ. අලුත් දෙයක් කරනකොට හැමතිස්සෙම ප්‍රශ්න එනවා. අලුත් දේවල් කරද්දි හැමතිස්සෙම වඩා බාධා එනවා. ඉතින් ඒකම ඒ බාධා දරාගෙන ඉස්සරහට යන්න පුළුවන් හැකියාව අපිට ආවේ අපේ ගොඩක් යාළුවෝ අපිට සපෝට් එකක් තිබුණා. ඒක එළියෙන් පෙවුන්නේ නැතුණාට ඒක තිබුණා සපෝට් එක. මොකද මේ දේ ගැන විශ්වාසය තියාගෙන මුලින්ම අපේ ෂෝ එකකට මම මුලින්ම දැක්කේ 25 දෙනා. ඒක ඕක ටිකෙන් ටික ඇවිල්ලා දැන් 600ක් 700ක් වගේ ඉන්නවා. So ඒකම ඔයා කිව්ව දෙයක් තමයි emotionally driven rock music කියන්නේ emotionally driven සංගීත ශෛලියක්. ඒක පොඩ්ඩක් ඉස්සරහට දාන්න ඕන අපි කියන එක. So තව දෙයක් අපිට පොඩ්ඩක් කියන්න පුළුවන්ද හර්ෂ ඕගොල්ලන්ගේ මියුසික් වල මොනවාද ඔයා වැඩිපුරම ඕගොල්ලෝ ටච් අප් කරන ටොපික්ස්? ඕගොල්ලෝ මේ ළඟදී වෙච්ච සෝෂල් ඉවෙන්ට්ස් එක සෑහෙන ඕගොල්ලෝ එකතු වෙලා වැඩ කරා. ඕගොල්ලෝ ඒකත් එක්ක පුරෝගාමී බෑන්ඩ් එකකට බෑන්ඩ්ස් කීපයක් එක්ක ඕගොල්ලෝ
ඉදිරි වැඩ කරා. ඉතින් Yeah. පොඩ්ඩක් අපිට කියන්නකෝ ඔයගොල්ලන්ගේ topics ගැන පොඩ්ඩක්. There is no one topic. I think now we mainly had three personalities in the band: Greg Pallegama, Tilna Bliss, and myself. And I think the music stems from the personalities of us. Like the kind of songs I bring to the table is different from what Tilna is bringing, and the flavor that Greg is bringing is different. So when you look at it, look at our portfolio, so majority is politically driven. So you Yes, can say of that we course. are mainly a politically driven rock band, but we also have love songs like Bondavenna Situam and Taruke. Those are like love songs. At the same time, we have sort of alternative and sort of commercially touching songs as well, like Alud Davasak and Mata Sitana Degan. But majority, because I think as individuals we are politically sensitive and we are always keeping an eye on what's going on around us. So we have a certain expression towards that and certain rage because we are not happy with what's going on. So that is what is coming out, and I think that is what the audience is also identifying with us. Nice. So ඒකම පොඩ්ඩක් කියන්නකෝ හර්ෂ. මොනවාද Rockclusive එකට තියෙන surprises ඔයගොල්ලන්ගේ? ඔය ගිය සතියේත් අපි කතා කරා. පොඩ්ඩක් touch base කරමු අලුත් audience එකක් එක්ක. Yeah. So we are anyway going to play some of our usual set songs, but we thought of playing some of the earlier songs that we haven't played in a while, which we only played like in 2016-17. So we are bringing some of those back. Plus, we made an original another original called Gasoline. So that's a surprise. And we are also doing a cover of a popular singer song that people wouldn't even imagine that a band like us would cover. Nice. It's going to be heavy, and I think that's probably the heaviest song we have composed to date, and that's going to be a surprise. So for all the local fans out there, for all the people who's interested in checking local out, guys, come because මේ gig series එකේ අපි හිතුවේ නෑ band ගොඩක් pack up කරන්න. මොකද එහෙම gig series තියෙනවා bands ගොඩක් මිනිස්සුන්ට එකපාර බලන්න හම්බෙන්න. So ඒ spaces වලදී අපි bands වලට ගොඩක් හම්බෙන්නේ breathing space එක ටිකක් අඩුයි. මොකද තව band එකක් play කරන්න තියෙනවා. You have like what half an hour 40 minutes to do a set list. So අපි මෙතනදී පොඩ්ඩක් ඒක stretch කරලා අපි බැලුවා bands වලට පොඩ්ඩක් breathing space එකක් දීලා to let them do what you feel, and also that's why අපේ line up එකත් පොඩි line up එකක් තියෙන්නේ. line up එක පොඩි වුණාට සද්ද පොඩි නෑ, length එකත් පොඩි නැහැ. So gig series එක ගැන පොඩි දේවල් ටිකක් තියෙනවා කියන්න. gig series එක SMS gig series එකක් නෙවෙයි. මොකද මේකෙදී අපි බලන්නේ community එකක් හදන්න. So developing a community is not an easy thing to do. So හැමතිස්සෙම මේ community එකක් එකතු වෙනවා. යම් මේ ප්‍රශ්න හින්දා මේ communities විසිරලා යනවා. ඉතින් අපිට ඕනේ platform එකක් as okay somewhat of a seniors අපිට ඕනේ දෙයක් ඉතුරු කරලා යන්න මිනිස්සුන්ට collaborate කරන්න පුළුවන්. දැනට තියෙන ප්‍රශ්න තියෙන අර නෞෂාන් කිව්වා වගේ egos ගොඩක් තියෙන්නේ. ලේසි නැහැ. egos ගොඩක් එක්ක deal කරන එක. හැබැයි ඒකම music industry එකක පැවැත්ම තියෙන්නේ නැහැ. අපි එකතු වෙලා වැඩ කරේ නැත්තම්. මේ හොඳ කතාවක් තියෙනවා. මම හිතනවා මේක කියන්න ඕන කතාවක් කියලා. මේක මේ පොඩි විහිළුවට කියන කතාවක් ලංකාවේ මිනිස්සුන්ගේ ඇටිටියුඩ් එක ගැන. මේක ඒ කාලේ ඉඳන් අපේ මේ සින්දුලියද්දිත් අපිට ඔළුවට වැටිලා තිබිච්ච දෙයක්. ඒ දේ වෙනස් කරන්න ඕන හින්දා තමයි ඒ ඇටිටියුඩ් එක මිනිස්සු තාම ලංකාවේ මිනිස්සුන්ගේ ඇටිටියුඩ් එක කියලා දකින ඇටිටියුඩ් එකක් තියෙනවා. ඇටිටියුඩ් එක වෙනස් කරන්න ඕන හින්දා තමයි අපි මේ වගේ දේවල් කරන්නේ. ඒ කතාව තමයි මේක. So there's අපාය තියෙනවනේ, then there's hell. So මේ අපාය තියෙනවා pits. ඒකට එක එක රටවල මිනිස්සු this is a very පොඩි විහිළුවට පොඩි කියන කතාවක් මේක. දැන් මේ pits වල ඉන්නවා ජර්මන් pit එකක් තියෙනවා, එක එක pits තියෙනවා. මේ pits වලින් එකෙක්වත් එළියට යන්න දෙන්නේ නැති වෙන්නේ යමපල්ලෝ දාලා ඉන්නවා. එකෙක් හරි එළියට පැන්නොත් දෙන්න. දවසක් මේ Satan or Yamarajro, whoever who's in charge, everything යනකොට there's one pit apparently කවුරුත්ම නෑ ඒ pit එකේ security එකට. So ළඟේ pit එකේ ඉන්න security guard කෙනෙකුට කතා කරනවා why is that? මොකද මේකට දාන්නේ නැත්තේ? බය වෙන්න දෙයක් නෑ. those are Sri Lankans. උන්ගේ එකෙක්වත් තව එකෙකුට එළියට යන්න දෙන්නේ නෑ. So අපේ job එක හරි. So මේ වගේ මේක විහිළුවට කිව්වට
මේකේ පොඩි ඇත්තකුත් තියෙනවා. හැබැයි ඒකම තියෙනවා මේකේ දකින්න නැති පැත්තකුත් තියෙනවා. මේකේ ඉන්නවා උදව් කරන කට්ටියකුත් ඉන්නවා. වැඩේ වෙලා තියෙන්නේ එක්කෙනෙක් දෙන්නෙක් ඔය තැන්වල ඉන්න කීප දෙනෙක්ගේ පටු අදහස් හින්දා මේ දේවල් පොඩ්ඩක් එහෙම වෙනවා. So අපි හදන්නේ මේ platform එක පොඩ්ඩක් වෙනස් කරලා media platform එකත් වෙනස් කරලා මෙහෙම දෙයකට පොඩි initiative එකක් දෙන්න. So ඒකට අපි හැමෝටම ආරාධනා කරනවා. This is an invitation for every band who feels like doing what they want to do something great. So අපි පොඩ්ඩක් ඩිරෙක්ටර් මහත්තයා පොඩි ටයිම් අවුට් එකක් ඉන්නවා. චන්දු. So excuse me, sorry. Okay. අපි පොඩි ගීතයකට ගිහිල්ලා යමු. හරිද? right. මොකද මේ කියන්න ඕන තව දෙයක් තියෙනවා. මේක පිටිපස්සේ ලොකු ටීම් එකක් ඉන්නවා අපිත් එක්ක. හරිද? සෑහෙන මහන්සි වෙනවා මේ වැඩේ මෙතනට ගේන්න තනියෙන් නෙවෙයි. මේ කට්ටිය ෆැමිලිස් ඔක්කොමල්ල එකතු වෙලා මේ කරන වැඩක්. so හර්ෂ ලෑස්තිලා ඉන්නවා පොඩි ඔරිජිනල් එකක් එක්ක මේ කතාව පොඩි බ්‍රේක් එකකට ගන්න. so let's cut into that for a bit. Yeah, this is a song called Singanni, and this was written by my friend KK Srinath Chaturanga. Yeah. ලොව ප්‍රබලම සිංගන්නේ ප්‍රේමය ඇගෙතුවාලෙවි මතක මාවතේ ඈනිහඬව සරන්නේ ලොව ප්‍රබලම සිංගන්නේ ප්‍රේමය ඇගෙතුවාලෙවි මතක මාවතේ ඈනිහඬව සරන්නේ ඇය නිශ්ශබ්ද මොනවයින්ද දුප්පත් කමින් වේදනාවෙන් දූෂිත මිනිමරු වංචාකාරී නගරයක ඇනිහඬව සරන්නේ වංචාකාරී නගරයක ඈනිහඬව සිටින්නේ ලොව ප්‍රබලම සිංගන්නේ ප්‍රේමය ඇගෙතුවාලෙවි මතක මාවතේ ඈනිහඬව සරන්නේ ලොව ප්‍රබලම සිංගන්නේ ප්‍රේමය ඇගෙතුවාලෙවි මතක මාවතේ ඈනිහඬව සරන්නේ ගායකයන් නැස්සන් වන්නේ නලු නිලියන් පළතුරුවන්නේ සිත්තරු පින්සල් බිඳගන්නේ පූජකයන් දෙවියන් අත්හරින්නේ සිංගන්නේ නිසයි සිංගන්නේ නිසයි සිංගන්නේ නිසයි
nisai singani nisai මේ සින්දුවත් අහන්න හම්බ වෙනවද ෆුල් වර්ෂන් එක එතනදී? No, not this one. Nah, not this one. But we are working on this. Nice. Okay. So, Naushan, අපිට කියන්නකෝ බලන්න මොනවාද MSR එක දැන් තියෙන plans? You have completed 10 years. හරිද? ඒකත් එක්කම මොනවාද තව MSR අපිට මේ අවුරුද්ද දකින්න පුළුවන්ද කොහොමද මොකද්ද නිවුස් එකේ? MSR අනිවාර්යෙන් තියෙනවා. But I කියන්නේ මට හිතෙන්නේ MSR එකේ කියන්නේ අර කියන්නේ කොහොමද කියන්නේ ඕන වෙන්න ඕන දේ දැන් මං හිතන්නේ සමාජයේ ඒක වෙලා තියෙනවා ඒක. දැන් gigs තියෙනවා. කට්ටිය gigs කරනවා. ඒක තමයි ඉතින් අපිට bands වලට stage metal bands වල stage එකක් තියෙනවනේ ඒක තමයි MSR එකේ කියන්නේ purpose එක. ඒක දැන් වෙනවා. දැන් ගොඩක් gigs වෙනවා. ඒක තමයි වෙන්න ඕනේ. මට එක දෙයක් කරන්න තියෙන්නේ දැන් මේ level එකකින් ටිකක් උඩට යන්න ඕන. ඒක පොඩ්ඩක් උඩට ගිහලා ටිකක් ලොකු outdoor festival එකක් හරි අපි ඒකද plan කරගෙන යනවා. බලමු කොහොමද එන්නේ කියලා. දැන් මාලිනුයි අපි එළිය ඉඳන් අපි කතා කරා පොඩි project එකක් පටන් ගන්න. So plans ටිකක් තියෙන අපිට ඒක තමයි ලංකාවේ අඩු. දැන් අනිත් genres වල කට්ටිය ගහනවා outdoor ගහනවා, රේ ගහනවා, පෝචික් ගහනවා. දැන් ඕ හැමතැනම තියෙනවා. දැන් ඕන තරම් තියෙනවා. හැබැයි ඉතින් metric gig එකකට ඉතින් sponsorship එකක් හොයාගන්න හරි අමාරුයි. මේක බලන කට්ටිය ඉන්නවා නම් අපේ දැන් හොඳ following එකක් තියෙනවා. metal වල දැන් crowd gig එක නම් මං හිතන්නේ මේ ළඟදී අපිට gig එකක් තිබ්බයි කියලා මිනිස්සු crowd එක අඩුවෙන් තිබ්බ gig එක මේ මගේ අපේ MSR gigs දෙකම තිබ්බ මේ කොරෝනා එකෙන් පස්සේ තිබ්බ gigs දෙකම හොඳයි. මම 500ක් 400ක් විතර ෆෑන්ස්ලා හිටියා. ඉතින් මොකක් හරි ස්පොන්සර්ෂිප් එකක් ඉන්වෙස්ට්මන්ට් එකක් මහා ලොකු එකක් නෙමෙයි. පොඩි දෙයකින් අර අපිට සපෝට් එකක් දෙනවා නම් ඒක ලොකු දෙයක් කවුරුහරි බලන කට්ටිය ඉන්නවා නම් මම දන්නවා අපේ කට්ටිය දැන් ඉස්සර අපි ඉස්කෝලේ යන කාලේ ගහපු කට්ටිය දැන් ලොකු තැන් වල ඉන්නවා. ෂවුට් අවුට් හැමතිස්සම අපි ඉතින් හොයාගන්න පුළුවන් අපි Facebook වලේම ඉන්නවා. මේ කට්ටිය ඉන්නවා. ඉතින් ඒගොල්ලෝ සපෝට් එකක් දෙන්න අපිට කෝල් කරන්න අපි ඉතින් කෝල් කර වල දෙන්නේ නැහැ. මම කිව්වා ඊගෝ එකක් තියෙනවා කියලා. ඉතින් මේ අපිට සපෝට් එකක් දෙන්න අපි කොහොමත් අපිට රීච් වෙන්න පුළුවන්. ඒ කියන්නේ අපේ මේ සීන් එක කොහොමත් ඉස්සරහට යන එක නියතයි. ඒක දැන් මම කොල්ලන්ට පියන බෑන්ඩ්ස් මට තව එක දෙයක් මම දකින්නේ මේ ෆීල්ඩ් එකට අපිට අලුතෙන් බෑන්ඩ්ස් ඕනේ. අනිවාර්යයෙන්. අලුතෙන් බෑ මම දන්නද මම සවුන්ඩ්ස් කරනකොට ගොඩක් කට්ටිය පොඩි ළමයි গিitar ගහගෙන අපි ඉස්සරන්නේ සල්ලි හම්බ කරන්නම නෙමෙයි. ආසාවට යන්නේ දැන් කට්ටිය ඉතින් කොමර්ෂල් මියුසික් ගහනකො ඔය ක්ලබ් එකක් අස්සේ ඩිංගලව ගහනවා. ඉතින් ඒක මම දන්නේ ඒක ඒගොල්ලන්ට සැටිස්ෆැක්ෂන් එකක් දෙනවද කියලා. හැබැයි එහෙමනේ තමන් ආස දේ තියෙනවා මොනම දෙයක් තියෙනවනම් ඕන ජෝනර් එක ගහන්න පුළුවන් මේ ස්ටේජ්ස් තියෙනවා දැන් ඉස්සරහ හොඳ අනාගතයක් තියෙනවා මේ ෆීල්ඩ් එකට සීන් එකට ඉතින් මේ අලුතෙන් කට්ටිය ඉන්නවනම් ඕන වෙලාවක මේ මීෂාලා හරිය ඕන කට්ටිය ඉන්නව මෙටල් ගහන කට්ටිය අපි ඕන වෙලාවක අපි සපෝට් එකක් දෙනවා අනිවාර්යයෙන් ෆයිනෑන්ෂියලි හරිය ඕන ප්‍රශ්නයක් තියෙනවනම් එන්න අපි ගාවට අපි උදව් කරනවා මේ අලුතෙන් බෑන්ඩ්ස් ඕනේ අපිට අනිවාර්යයෙන් මේ සීන් එක ඉස්සරහට ගෙනියන්න මේක අපි මියුසික් වලට මේ ජෝනර් එකටම කරන දෙයක් මේ ඊට අමතරව MSR එකක තව ස්කෝප් එක ඊළඟට අපි මගේ තව ප්ලෑන් එකක් තියෙනවා අපේ ලංකාවේ ගහන බෑන්ඩ්ස් ලංකාවේම තමයි ගහන්නේ so Disty and the Whirlwind කවුද අපේ බෑන්ඩ්ස් සීනියර් බෑන්ඩ්ස් තියෙනවා ඒගොල්ලෝ ඉන්ටර්නැෂනලි මේ ඉන්ටර්නැෂනල් ස්ටේජස් වල ගහලා තියෙනවා. අපේ ලංකාවේ බෑන්ඩ්ස් වල ඒ ඔපචුනිටි එක නැහැ. දැන් MSR එකේ ප්ලැට්ෆෝම් එකකින් අපිට ඉන්ටර්නැෂනල් කොන්සර්ට්ස් වල රීච් කරන්න පුළුවන්. දැන් අපි මම හිතන්නේ මේ ලෙවල් එකට අපි හරි අමාරුයි කොහොමද ඇවිල්ලා තියෙනවා. අපිට ගොඩක් ඊමේල්ස් එනවා පිට රටවල වලින් බෑන්ඩ්ස් මෙහාට ඇවිල්ලා ගහන්න. අපිට තාම ඩොලර් මේ ප්‍රශ්නෙත් එක්ක අපිට ඒගොල්ලන් එෆෝඩ් කරලා දැම්ම ටිකක් අමාරුයි. ඒගොල්ලෝ ඒක දන්නවා. ඉතින් ඒගොල්ලෝ තේරුම් අරගෙන මේ අපේ ඉක්විප්මන්ට් වෙච්චර ඒ තරම් හොඳ නැහැ. බට් ඒක තමයි අපේ ඊළඟ ස්කෝප් එක ඊළඟ අවුරුද්දේ හරිය කොහොමද අපේ බෑන්ඩ්ස්
ඒ ස්ටේජ් එකට ගහලා ඒ බෑන්ඩ් එකක් මෙහි ගහලා හරි මොකක් හරි කළා කොහොම හරි අපේ මියුසික් පොඩි එක්ස්චේන්ජ් ප්‍රෝග්‍රෑම් CD එක යනවා වගේ නෙවෙයි. ඔඩියෝ ගහලා යනවා වගේ නෙවෙයි ගිහිල්ලා ගහන එක වෙනම එක්ස්පීරියන්ස් අපි ගහලා තියෙනවා ඔයගොල්ලන් ගහලා තියෙනවා මම දන්නේ අනිත් කට්ටිය ගහලා තියෙනවා ඒක වෙනම එක්ස්පීරියන්ස් එකක්. ලස්සන කෙල්ලෝ ඉන්නවා. හරි ඉතින් ඒ වගේ ඔපචුනිටි එකක් අපේ බෑන්ඩ්ස් වල හම්බෙන්න පුළුවන් නම් මේ කියන්නේ මේ මම නෙවෙයි ඒ කියන්නේ MSR බ්‍රෑන්ඩ් එකෙන් ඒ ලෙවල් ඒ ස්ටෙප් එක අපිට ගන්න දැන් අපිට chance එක ඇවිල්ලා තියෙනවා. ඒක කරන්න පුළුවන්. ඒ ඔක්කොම බෑන්ඩ්ස් වලින් ගහපු කට්ට අපි කාපු කට්ට දැන් ඕක දැන් එනවා දැන් මේ අපි කොහොම හරි කරමු. අනිවාර්යයෙන් ඒක කරන්න පුළුවන්. ඒක තමයි ඊළඟ ස්කෝප් එක MSR එකේ. දැන් කොහොමත් gigs එනවා. gigs එනවා මිනිස් බෑන්ඩ්ස් වල ගහන්න තියෙනවා කොහොම ඒ කියන්නේ ඕද මිනිහෙට් කාර් මෙටල් බලන්න ආස කෙනෙක්ට ලංකාවේ දැන් ටෙක්නොලොජි ඉස්සර අපි මතකද පෝස්ටර් අලෝක හදනවා පෝස්ටර් අලවල තමයි දැන් ඒ කට්ටක් නැහැ දැන් අපිට මේ Facebook ගියාම ඉතින් එන ඔන්න කොහොමද දැන් තියෙන්නේ මේ කට්ට තමයි ඔව් යන්න තියෙන්නේ ඉතින් ඒකට කමාර කට්ටියට අමාරු නැති මෙටල් නෙවෙයි වෙනවා කරේ මේ ඉතින් මේ ඕකයි MSR ස්කෝප් එක ඒක තමයි පොඩි දෙයක් ඇඩ් කරන්න ඕන නවෂන් කිව්ව දෙයට මම හිතන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකේ වැඩක් කරපු බෑන්ඩ්ස් ඉන්නවා නම් ඒ බෑන්ඩ්ස් බොහොමයක් තව බෑන්ඩ්ස් වලට උදව් කරලා තියෙනවා. ඒ කියන්නේ අපි මේ ඉන්ඩස්ට්‍රි එකේ ගත්ත බ්ලැක් මෙටල් බෑන්ඩ්ස් තව ඉනිෂියේටිව්ස් වලින් අයින් කරලා දාපු කාලයක මට මතකයි අපි ඒ බෑන්ඩ්ස් වලට ඉන්වයිට් කරලා අපේ ස්ටුඩියෝස් ඕපන් කරලා දීලා අපි ඒ බෑන්ඩ්ස් වලට රෙකෝඩින් පවා කරලා දුන්නා. ඒවා මේ ඉතිහාසය ගැන දන්න කට්ටිය දන්නවා. ඒ වගේම තමයි අපේ එදත් අදත් අපි මේ ස්ටුඩියෝස් අපේ තියෙන දේවල් අපි ෂෙයා කරගෙන තමයි අපි ඉදිරියට යන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒක තමයි මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන බියුටි එක. ඒක වෙන කිසිම ඉන්ඩස්ට්‍රි එකක දකින්න හම්බෙන්නේ නැති දෙයක්. මොකද මේ ඉන්ඩස්ට්‍රි එකේ ඉන්නවා කැක්කුම තියෙන කීප දෙනෙක් සහ මම හිතන්නේ බොහොමයක් ඉන්නවා. කැක්කුම නැති කීප දෙනෙකුත් ඉන්නවා. ඉතින් අර හැම කෙනා අපි වුණත් කැමති බෑන්ඩ්ස් ගොඩක් ඉන්න එක තමයි අපිට තියෙන හයිය. අපේ ජොන එකේ ඉන්න හයිය තියෙන්නේ බෑන්ඩ්ස් ගොඩක් ඉන්නවා වගේ මේ බෑන්ඩ්ස් වල ඉන්න කට්ටියත් එක හා සමානව මේ දෙයට උදව් කරනවා. ඉස්සර මට මතකයි අපි ගිග් එකක් තියෙනකොට කොළඹ වටේම පෝස්ටර් ගහන්න යනවා පාප බාල්දි අරගෙන පෝස්ටර් ගහලා ඔක්කොම ඔය රවුන්ඩ් එක ඉවර කරලා එනකොට ඔන්න ෆිල්ම් පෝස්ටර් ටිකක් අලවලා ඒක උඩින් ඊට පස්සේ ආයෙත් පවදා පාන්දර කියලා තව පෝස්ටර් රවුන්ඩ් එකක් ගිහලා ඔහොම තමයි අපි ගිග්ස් කරේ. ඒ කාලේ ඉඳන්ම තාමත් අපි අලුත් දේවල් කරනවා. අපිට නම් අපි මේ ගිග් සීරීස් එකක් කරන්න අවුරුදු 10කට පස්සේ ඒ කාලය තුලද නෞෂාන් අවුරුදු 10ක් දෙයක් අදන් ගිහිල්ලා තිනවා පට්ටම වැඩක්. ඉතින් so bands වලට එකතු වෙන්න මේක හොඳ platform එකක්. එකතු වෙන්න ඕගලන්ට ප්‍රශ්න තියෙනවා නම් අපිත් එක්ක කතා කරන්න. ඕගලන්ගේ music තියෙනවා නම් එළියට අරන් එන්න ඕන නම් ඒකට මොන හරි බාධාවල් තියෙනවා නම් එන්න අපිත් එක්ක ඕනම කෙනෙක් එක්ක සම්බන්ධ වෙන්න. මෙතන දැන් ඉන්න සහ ඉස්සරහට ෆීචර් කරන ඕනම කෙනෙක් එක්ක සම්බන්ධ වෙන්න. Rockclusive විතරක් නෙවෙයි. ඒ හැම කෙනෙකුටම platform එකක්, opportunity එකක් හදලා දෙන්න. අපි මේ ඉන්ඩස්ට්‍රි එකේ සීනියර්ස්ලා කියලා හිතන කට්ටිය හැටියට අපි බැඳිලා ඉන්නවා. ඒ දේ කරන්න. මොකද මේ ඉන්ඩස්ට්‍රි එක දිනු වුණොත් තමයි අපිට ඉස්සරහට අනාගතයක් තියෙන්නේ මේ ඉන්ඩස්ට්‍රි එකට. පොඩි දෙයක් එකතු කරන්න ඕනේ මීෂා. ඔක කැඩලා යන්න බෑ. ඔව්. මේක ඒ කියන්නේ අපි ඔක්කොම එකතු වෙලා යන්න හරි පොඩි කට්ටියක් අපිට ඉන්නේ. මෙච්චර කල් අපි කොහොමද ඇදගෙන ආවා. දැන් අපි දැන් වයසේ අපිට මේ කට්ටිය ළමයි ඉන්නවා. දැන් කලුක් කට්ටිය ඇදගෙන යන්න ඕනේ. ඒගොල්ලෝ බාර දෙන්න ඕනේ. ඒකින්ද මේක ඔක්කොම කඩාගෙන යන්න බෑ. මේ chance එකක් අපිට දැන් හොඳ crowd එකක් ඉන්නවා. දැන් තත්ත්වෙත් හොඳයි. රටේ කට්ටිය දැන් ටිකට් අරගෙන එනවා. ඒ කිව්ව පළිය දෙකපාරටම දැන් ඕක කඩාගෙන එහෙම හතර වටියට gigs දාගෙන යන්න බෑ. මේ දැන් ඕක ඔක්කොම එකතු වෙලා කතා වෙලා මොකක් හරි කරගෙන යනවා මිසක් ඕක කඩාගෙන බෙදන කොහෙවත් යන්න බෑ. දැන් අපි ඔක්කොම එකට ඉඳගෙන මේ ඔක්කොම එකට එකතු වෙලා කොහොම හරි කරලා මේක කොට දාන්න ඕනේ. දැන් ආයෙත් ආපස්සට යන්න බෑ. ඒකින්ද දැන් නැත්තම් මේක කරන්නත් බෑ. මේක වෙන්නේ නැත. වෙන්න කරන්න බෑ. කියන පොඩි කමියුනිටි එකක් ඉන්නේ. ඒක රොක්ද, සිංගල් රොක්ද, ටැමිල් රොක්ද මොනවද? අරකට මේක අපි ඔක්කොම එකට ඉන්නේ. ඒ කියන්නේ ඔක්කොම එක මේසෙන් නම් කන්න පුළුවන් එන්න ඕනේ. ඒක එතකොට තමයි වෙන්න තැන් වලින්වත් අපිට සපෝට් එකක් දෙන්නේ. මේ පොඩි තැන් වල කඩාගෙන ඉඳගෙන මේ බෙදා හදාගෙන බෙදාගෙන ඕක කරන්න බෑ. ඒක මම තදින් කියනවා. මේ ඒක කොහොම හරි අපි ගොඩ දාගමු. අනිවාර්යයෙන්. ඒක තමයි මම කියන්න තියෙන්නේ. බොහොම ස්තුතියි නෞෂාන්. අපිත් එක්ක සම්බන්ධ වුණාට
තව අපේ පොඩි බ්‍රේක් එකකට යන්න කලින් පොඩි දෙයක් තියෙනවා කතා කරන්න හර්ෂත් එක්ක. හර්ෂ මොනවාද ලෝකල්ලගේ ඉදිරියට තියෙන ප්ලෑන්ස්? ඊට කලින් පොඩ්ඩක් කියන්න බෑ ඔයගොල්ලෝගේ දැනට එළියට අවිල්ලා තියෙන මැටීරියල්ස් ගැන පොඩ්ඩක් අලුතෙන් බලන කට්ටිය ඉන්නවා ඒගොල්ලන්ට කොහෙන්ද ඔයගොල්ලන්ගේ මියුසික් හොයාගන්න පුළුවන්? පොඩි ෂවුට් අවුට් එකක් සහ ඒව ගැන. අපේ ඇල්බම් එක අපි ලොන්ච් කරේ 2016 වගේ. හැබැයි ඒක අපි මේන් ස්ට්‍රීමිංగ్ ප්ලැට්ෆෝම්ස් වලට දැම්මේ before last year I think. So those are available in all the major streaming platforms like Spotify, Apple Music, YouTube, SoundCloud, Bandcamp, even yeah. So all the major platforms they are there. So we recorded all the songs here in this next studio at Friday Entertainment. And we also have like another bunch of songs we haven't recorded, but we play live. So what our next target is to do the second follow-up album. Nice. So we have like 10 more songs and some like including the new material. So I think it's high time we do a second follow-up album. So that's what we will be focusing on. Thank you. බොහොම ස්තුතියි නෞෂාන් බොහොම ස්තුතියි හර්ෂ අපිත් එක්ක සම්බන්ධ වුණාට නැගිටලා යන්න එපා මේක කන්ටිනියු වෙනවා we'll be back after this. Susuman piri mahadei Batuman bindi jiwitei Bongewu operua dudu sita magi situ ili masite jiwa mage eo obalangai hanguman hade ma asaranai sitayana ena tada obamalangai anduru sihilai uwa obatamai
අඳුරක් වෙයි ජීවිතේ හද තුල කැළඹුණුවේ සිහිනයේ වියැකී ඇත හැඟුමන් ආලයේ පොඩි පණිවිඩයක් කරන් ආවේ මේ මාස 29 වෙනිදා ඒ කියන්නේ සැටර්ඩේ Blue Leopard Club එකේදී rock music gig එකක් තියෙනවා එදාට හැමෝටම ආරාධනා කරන වැඩේට plug වෙන්න කියලා Rockclusive අසෙන් සඳුරු Whirlwind local එයාලගේ original music අහන්න වැඩේට plug වෙන්න එහෙනම් එදාට හම්බෙමු have a good day Hello, welcome Rockclusive. Okay. Inno personalities දෙකක් අපිත් එක්ක එකම concept එකකින් ඇවිල්ලා මාලින් and Arosha Dishti project එකකින්. හරිද? So guys, welcome to Rockclusive. Welcome to Rockclusive. So මුලින්ම Dishti ගැන මම හිතන්නේ බලන ගක් කට්ටිය දන්නවත් ඇති. දැන් නැති කට්ටියට මම පොඩි introduction එකක් දෙන්න. මම මාලින්ට දෙන්න. මාලින්, please give an introduction about what Dishti is. Okay, and let's start from there and then. Right, so Dishti we started in 2009, me and Ramidu Deshapriya. So this was at a time where we were already engaged with another band called Raksha, but we started Dishti as a studio project. So we were like mainly into DSBM those days, so like we were going through a period of in our life at that time, and we were sort of changing the music that we were listening to at that time, the influences and all that. And so we were listening to a lot of like black metal and like bands like Bethlehem and Trist and these kind of bands, and sort of we wanted to sort of, we really liked that sound. So when we sort of hang out and all that, we used to listen to these kind of bands. So so we were thinking like, let's do a small studio project, and we recorded an album in 2009 called Disease with 4 tracks, but the 4 tracks was like really long, so like one track sort of goes for about 8 to 10 minutes, which till to this date we are sort of continuing and sort of like keeping that tradition alive. So most of our tracks are like I think 6 minutes and above. Some people find it a bit daunting, but we have a lot of space to sort of like work on our music when the song is a bit bigger.
So yeah, so when it comes to origins, so we sort of wanted to discover and experiment into the Sri Lankan occult, because we always talk about how Sri Lankans were used to, and how the ancient tribes, how they did their rituals and their like worships and all that. For like Sri Lanka is sort of known internationally for our masks and our demonology, and which is very unique to our country, and it sort of keeps our pride. So we wanted to sort of experiment and sort of dig deeper into this subject, and hence the name Dishti, which is sort of like accepted as a demonic position, where how those days Sri Lankans sort of used to believe that demonic possessions are like mental illnesses were basically demonic possessions. So while Ayurvedic medicine was there, and like Sri Lankan traditional medicine was there for physical pain and relief, but Sri Lankans thought that, and correct me if I'm wrong, like put something in the comment section if I'm wrong. But according to our research, what Sri Lankans those days thought that mental illnesses were a cause of like demonic possessions. Yes. And we have like so many like demons in Sri Lanka. Like, I'm not talking about the people who are ruling us at the moment, but actual badass demons in Sri Lanka. So we want to do sort of go into their origins, talk about that, expose how our rituals has been happening, because these are not very common, right? These are not very well known. So we had to sort of dig deeper into it. We had to sort of go and speak to a lot of people, and take a lot of like trips to the library, which is like not very maintained actually, right? So Sri Lanka being like a country like this, you go to the general library, and that's the problem there, right? That's the result what we are seeing in the country right now. So it's like all like dust and like cobwebs and all that. So we just like go there and like sneeze our asses off. But we did a lot of research and sort of so the first album that we did, The Disease, was basically about the war at that time, because we started in 2009, and this is when like the age-old 30-year-old war was won, or like say Came to an end. Came to an end. We can't say that no one wins wars. Yeah, Right? that's true. The war would never be a win. So like it ended, and we wanted to do something like that. So the first album's concept was a soldier who turned into a monk later, who fought in the war, and who sort of changed his life, and who became a monk. That's the basic outline of the first album. And we did another album later on, which is called Meditation of Death. So this is also according to one particular ritual of meditation that we knew and we used to do. So we speak about how the life is impermanent, and how everything is impermanent and in the world, and how everything sort of exists for itself. Yeah. Yeah. Wow, that's a lot of insight. I mean, you guys have dig deeper into our culture to get this information out. I think that's opening up a lot of eyes for a lot of people. So, මචන් මාලින් පොඩ්ඩක් කියන්න බලන්න අපිට. ඕගොල්ලෝ මේ ජර්නි එකත් එක්ක ඇවිල්ලා ඕගොල්ලෝ පොඩ්ඩක් අපේ රටේ නම අරන් ගිහිල්ලා වර්ල්ඩ් මැප් එකේ ගහලා තියෙනවා තැනක. ඒක මං හිතන්නේ බ්ලැක් මෙටල් බෑන්ඩ්ස් අතින් ගත්තාම ඇත්තට මෙටල් බෑන්ඩ්ස් අතින් ගත්තාම ලොකු අචීව්මන්ට් එකක්. ඒ කියන්නේ මම මේ කතා කරන්නේ මෙහි ඉඳගෙන වෙන බෑන්ඩ්ස් වලට ජොයින් වෙලා සින්දු කියලා ලේබල් වලට සයින් වෙච්ච කට්ටිය ගැන නෙවෙයි. හරිද? හැබැයි මෙහි ඉඳගෙන වාකි වගේ යුද්ධේ එක්ස්පීරියන්ස් කරලා මෙහි කල්චර් එකේ කට්ට කාලා මේ දේවල් රිසර්ච් කරලා අලුත් දෙයක් අරන් ඇවිල්ලා ඒ දේවල් ලෝකෙට අරන් ගිහිල්ලා ඕගොල්ලෝ දෙයක් අරන් ඇවිල්ලා තිනවා මේ රට ගෙනියන්න ඉස්සරහට. පොඩ්ඩක් කියන්නකෝ ඒ අචීව්මන්ට් එක ගැන. ඔව් අපි 2009 පටන් ගත්තට පස්සේ අපිට ඇත්තටම ලොකු උමනාවක් තිබ්බා අපේ ශ්‍රී ලංකන් කල්චර් කියන එක සහ ලංකාවේ වැඩි දෙනෙක් කතා බහ කරන්නේ නැති සබ්ජෙක්ට්ස් පිටරට ඉන්න කට්ටියට මේක කමියුනිකේට් කරන්න. එතකොට මොකද දැන් ලංකාව වගේ රටක් ගොඩක් කට්ටිය මේ කියන්නේ අපේ තියෙන යටිබිම්ගත සබ්ජෙක්ට්ස් ගැන ගොඩක් ලංකාවේ කතා වෙන්නෙත් නැහැ. ඒක නිසා ඇත්තටම එහෙම පොත්පත් පත්තරවලත් එහෙම ලොකුවටම යන්නේ නැහැ මේ වගේ සබ්ජෙක්ට්ස් ගැන.
ඉතින් අපිට ඕන උනේ මේක ගැන කතා කරලා ලෝකේ ඉන්න අනිත් රටවල් වල ඉන්න කට්ටියට මේක එඩියුකේට් කරන්න. ඒක එඩියුකේට් කරනවා කියන්නේ නිකන් පන්ති දාලා නෙවෙයි බට් අපි කන්සෙප්චුවල් විදියට මේක ගැන කතා කරලා මේකට වෙනම ඇන්ගල් එකකින් බලලා මේකේ තියෙන දේවල් අපිට ඇත්තටම පිටරට මිනිසුන්ට කියන්න මේ දේවල් තියෙනවා මේ ලෝකේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දකින මේ එක මේ ඩාර්ක් ආර්ට්ස් විච් ක්‍රාෆ්ට් වගේ දේවල් විතරක් නෙමෙයි. රයිට්? ඒ කියන්නේ අපරදිග මේ වගේ දේවල් තියෙනවා මේ අපිට ඇත්තටම මේ අපිට ඒව ගැන කතා කරන්න පුළුවන්, ඒව ගැන මේ රිසර්ච් කරන්න පුළුවන් සහ ඒ රිසර්ච් එක අපි අපේ ආර්ට් එකක් විදිහට මේ එක්ස්ප්‍රෙස් කරන්න. ඉතින් ගොඩක් සාර්ථක වුණා කියලා හිතනවා. දැන් අපේ මේ ළඟදී දැන් අපි එළියට දාන්න ඉන්න ඇල්බම් එක මේ 19 launch වෙනවා world wide Georgian label එකක් through. ඒ කියන්නේ රෂියා වලට පොඩ්ඩක් එහා පැත්තේ ජෝර්ජියා තියෙන්නේ. so ජෝර්ජියා වල තියෙන ලේබල් එකක් සතානත් ප්‍රොඩක්ෂන්ස්. එතකොට ඒ රෙකෝඩ් ලේබල් එක through අපේ තුන්වෙනි ඇල්බම් එක රිලීස් වෙනවා world wide. සතානත් ප්‍රොඩක්ෂන්ස් එකම චිලි වල ඔස්ට්‍රේලියස් රෙකෝඩ්ස්, ඊට පස්සේ තායිලන්ඩ් වල සල්වා ප්‍රොඩක්ෂන්ස්, again චිලි වල tragedy productions කියන ලේබල්ස් සියල්ලගෙම මේ ඇල්බම් එක රිලීස් වෙනවා ඒ රටවල් වල. එතකොට මම හිතන්නේ ෆස්ට් ටයිම් තමයි එකපාර ලේබල්ස් කීපයකින් ඇල්බම් එකක් launch වෙන්නේ ලංකාවේ. ඒක ඉතින් අපිට සෑහෙන සතුටුයි සහ මම දන්නවා. Thank you. Congratulations guys. Really nicely done. ඒකට සෑහෙන ඉතින් කට්ටක් කෑවා දීර්ඝ කාලයක් තිස්සේ. මොකද අපේ පළවෙනි ඇල්බම් එක අපි රෙකෝඩ් කරේ ගෙදර. කියන්නේ කම්පියුටර් මයික්ස් අරගෙන ඒක ගලවලා මේ ඒක ඇම්ප්ස් වලට තියලා වෝකල්ස් කරෙත් ඇත්තට මේ මයික්ස් වලින්. මොකද අපිට ඒ දවස්වල මේ ඇත්තටම සතවහක්වත් අතේ තිබ්බේ නැහැ. මේක ගෙදර සාමාන්‍යව අපි වැඩ කරන්න ගන්න කම්පියුටරේ විතරයි තිබ්බේ. ඒ කියන්නේ අඩුම ගානේ මේ අපිට රෙකෝඩ් කරන්න මේ ඉන්ටර්ෆේස් එකක්වත් කියන්නේ මේ සවුන්ඩ් කාඩ් එකක්වත් තිබ්බේ නැහැ. අර පොඩි 6 channel Behringer මේ මික්සර් එකක් කෙලින්ම මේ 3.5 jack එක through කම්පියුටර් එකට ගහලා mic jack එකට ගහලා ඒකට මේ ගිටාර් ඉන්පුට් කරලා තමයි මේ ඇත්තටම මේ mic අපි කියන amp එකෙන් එන mic එකේ ඉන්පුට් එක එකට දාලා තමයි මේ රෙකෝඩ් කරේ පළවෙනි එක. එතකොට ඒකත් ඇත්තටම මේ එහෙම තේරෙන්නේ නැහැ. හැබැයි ඉතින් ප්‍රොඩක්ෂන් එක කල්ලි වුණාට පස්සේ මේ පළවෙනි ඇල්බම් එක ප්‍රොඩියුස් කරේ මම. මොකද මමයි රමිදුයි තමයි බෑන්ඩ් එකේ හිටපු එකම දෙන්න ඒ දවස්වල වෙනකොට. ඊට පස්සේ අපිට ඇත්තටම ඔමිනස් ගැදරින් පළවෙනි ගිග් එක කියන්නේ 2010 දී අපිට පොඩි chance එකක් හම්බුණා. ඒ කියන්නේ මම තමයි ඇත්තටම ගිග් එක ඕගනයිස් කරේ. අපි රාක්ෂ තමයි ඒ දවස්වල ලයිව් ගහන බෑන්ඩ් එකක් විදිහට තිබ්බේ. ඇක්සිඩන්ට් එකකින් වගේ මේ එක බෑන්ඩ් එකක් කැන්සල් වුණා 2 weeks prior වගේ. ඉතින් අපිට ස්ලොට් එකක් available වුණා. අපි බැලුවා වෙන බෑන්ඩ් එකකට ඉන්වයිට් කරලා බට් බෑන්ඩ්ස් ඒ වෙලාවේදී ඇත්තටම available වෙලා තිබ්බේ නැහැ. ඉතින් මම රමිදුයි කතා වුණා පොඩ්ඩක් බලලා අපි try එකක් දෙමුද කියලා මේ ලයිව් ගහන්න දිෂ්ටි. ඒ වෙනකොට අපි ඇල්බම් එක රෙකෝඩින් ඉවර කරලා තිබ්බේ. එතකොට ඉතින් එහෙම කතා කරගෙන අපි අපේ යාළුවෝ දෙන්නෙක් එක්ක කතා කරලා රයන් මේ වෙලාවේ අතන මතක් කරන්න ඕන රයන් කිරින්දගේ තමයි අපිට ඉස්සෙල්ලම සෙට් උනේ. එයාත් එක්ක තමයි අපේ යාළුවෙක් එක්ක අපි බෑන්ඩ් එක ෆස්ට් ලයිව් පර්ෆෝම් කරා 2010 වලදී. එතනදී මං හිතන්නේ ඒ වෙනකොට අර ස්ලෝ මෙටල් මියුසික් කියන එක කවුරුත් ලංකාවේ අහලා තිබ්බේ නැහැ. ඒ කියන්නේ ගොඩක් මෙටල් කියලා දැක්කහම අපි දාගින්න ෆුල් ෆාස්ට් මාර ඇග්‍රෙසිව් එහෙම බට් අර ෆ්‍රස්ට්‍රේෂන් ඩිස්පෙයාර් සෑඩ්නස් සහ පේන් කියන ෆීලිංග්ස් ඉමෝෂන්ස් ගොඩක් ටච් වෙලා තිබ්බ ප්‍රමාණය අඩුයි 2010 වගේ වෙනකොට. එතකොට එතනදී අපි පොඩි චේන්ජ් එකක් කරා මේ මම හිතන්නේ ලංකාවේ මෙටල් සීන් එකට මේ slow to mid paced music එකක් අපේ ඉන්න ෆෑන්ස් ලට පෙන්වන්න. ඉතින් එතනදී මම හිතන්නේ අපි ටිකක් සක්සස් වුණා එතනදී. මොකද පළවෙනි අපි ට්‍රැක් එක ගහනකොට ගහලා ඉවර වෙලා මට මතකයි තාම මේ තප්පර 3-4ක් විතර මුළු ක්‍රවුඩ් එකම සයිලන්ට් වුණා. කියන්නේ අපි ට්‍රැක් එකකොත් මිනිත්තු 10ක් විතර දිගයි. ඊට පස්සේ එහෙම හෙච්චර දිග සෝං එකක් අහලා ඊට පස්සේ ඒක හෙනම ස්ලෝ පේස් සහ මොනොටනස්. ඊට පස්සේ ඇත්තටම මට මතකයි මේ පළවෙනි පාර මේ මිනිස්සු බලන් හිටියා මොකද්ද මේ වුනේ කියලා. මේ කිසිම ශබ්දයක්වත් මුකුත් නැහැ.
ඊට පස්සේ ගෑ ගහපන් කියලා කිව්වට පස්සේ තමයි ඇත්තටම මේ තේ කට්ටියට තේරුනේ ට්‍රැක් එක ඉවරයි මොකද්ද මේකද්ද මේ උනේ කියලා අර පිහිවි 100ට ආවේ. ඉතින් එතනින්ම ඇත්තටම අපිට තේරුණා මේ කියන්නේ මේකට යම්කිසි මේ ඉල්ලුමක් තියෙනවා කියන එක. මොකද ඒ පළවෙනි පාර අපේ ෂෝ එකෙන් පස්සේ අපිට සෑහෙන්න හොඳ සහ නරක දෙකම ආවා. කියන්නේ හොඳට වඩා කොහොමවත් නරක නෙන්නේ. දැන් නරක වැඩි වෙච්ච එකෙන් අපි තේරුම් ගත්තා වැඩි සක්සස් කියලා. කියන්නේ මිනිස්සු බයින ප්‍රමාණය සෑහෙන්න වැඩි වුණා සහ සෑහෙන්න ප්‍රශ්න ආවා. එතකොට අපිට තේරුණා ඉතින් මේක අපිට ඇදගෙන යන්න පුළුවන් කියලා. මොකද ප්‍රශ්න වැඩි කියන්නේ වැඩේ හොඳයි. ලංකාවේ එහෙම තමයි අර ඒක නිර්ණය කරගන්නේ. මේ වැඩේ හොඳ නම් අනිවාර්යෙන් කේස් වැඩි. එතකොට සෑහෙන්න ඉතින් කේස් පත්තු වුණා. කට්ටිය සමහර චාන්කි සෙට් එකම ඇත්තටම මම හිතන ගොඩක් කට්ටිය දන්නේ නැහැ ඒ කතන්දරේ මේ අපි චාන්කිත් එක්ක තමයි ඇත්තටම මේකේ මික්ස් මාස්ටරින් වැඩ ටික එහෙම කළේ ඒ දවස්වල. මොකද ඒ දවස්වල අපි රෙකෝඩින් ආටිස්ට්ලා විදිහට අපිට කිසිම එක්ස්පීරියන්ස් එකක් නැහැ. මොකද අර පළවෙනි ඩිසීස් එක කරාට පස්සේ ෆස්ට් ටයිම් තමයි අපි ඇත්ත කියන්නේ හරියටම ටිකක් වෙල් ප්‍රොඩියුස් කරපු ට්‍රැක් එකක් එළියට දාන්න කියලා හිතුවේ. ඒතකොට ඒ දවස්වල ඇත්තටම දැන් අපේ මේ ඉන්පුට් ගේන් එහෙම හරි අඩුයි තිබ්බ මතක විදියට ට්‍රැක් එකේ සෝ අපි ඇත්තට මේව දන්නේ නැහැ ඒ දවස්වල. පස්සේ ඉතින් අර ඒ දවස්වල YouTube එහෙම කියලා මොකුත් තිබ්බෙත් නැහැ අපිට ADSL ඉන්ටර්නෙට්වත් නැහැ එහෙම ලොකුවට. අර කරකරස් ගාන මොඩම් එහෙම තමයි ඒවෙන් තමයි සින්දු එහෙමත් බාන්නේ කට්ටිය. සෝ කොහොම හරි ඇදගෙන ගියා වැඩේ. තව එක දෙයක් කියන්න ඕන මේ බ්ලැක් මෙටල් ජොන්ර් එකේ තියෙන ආටිස්ටික් ප්‍රෙෆරන්ස් එකත් එක්ක අපිට ඕන වුණා ලංකාවේ අපිට සිංහලෙන් මේක කරන්න පුළුවන්ද කියලා ටෙස්ට් කරලා බලන්න. එතකොට අපිට තේරුණා ලිරික්ස් වල ගත්තාම ඒකේ ටිකක් එතන ටිකක් තියෙන ඕන බර ස්වභාවයක්. ඒ කියන්නේ ඒක ටිකක් බරපතලක් තියෙන්න ඕන. ඒකේ ඩෙප්ත් එකක් තියෙන්න ඕන. ඉතින් ඒකට අපිට අර සාමාන්‍ය අපි කතා බහ කරන සිංහල අපිට යූස් කරන්න එතන අපිට තේරෙන එක මැච් වෙන්නේ නැහැ කියලා. ඊට පස්සේ අපේ යාළුවෙක් සජෙස්ට් කරා අපි පොඩ්ඩක් යන් මේ හිස්ටොරිකල් කොහොමද ලංකාවේ භාෂාව සිංහල භාෂාව පාවිච්චි වුණේ අපි පොඩ්ඩක් ඒ ගැන හොයමු කියලා. ඊට පස්සේ ගොඩක් දුරට මේ අපි O level වල ඉගෙන ගත්තේ දවස්වල මේ ගුත්තිල කාව්‍ය අමාවතුර ඒ වගේ පොත් ඊට පස්සේ උම්මග්ග ජාතකය වගේ පොත් ඊට පස්සේ කෝට්ටේ යුගයෙන් එහාට තිබ්බ ගෙම පොත් ගොඩක් අපි කියවලා බැලුවා ඒවල තියෙන භාෂාව කොහොමද පාවිච්චි වෙලා තියෙන්නේ කියලා. එතකොට මම හිතන්නේ ෆස්ට් ටයිම් මම කියන්නේ මේ කතාව මේ කවුරුත් දන්නේ නැති කතාවක්. එතකොට ඒ භාෂාව තමයි අපි අපේ ලිරික්ස් වලට ගොඩක් යූස් කරේ. මොකද අපිට ඒක තේරුණා අර heavy distortion sound එකත් එක්ක ලංකාවේ සිංහල භාෂාව සෑහෙන්නම වෙන powerful. මොකද දැන් අපි ගොඩක් අපේ සින්දු අහන foreign කට්ටිය කියන්නේ I don't understand this language but this is really powerful. ඒ කියන්නේ අපි පාවිච්චි කරන භාෂාව සහ අපි පාවිච්චි කරන ඒ tone එක right අපි පාවිච්චි කරන මේ vocal tone එක පවා සහ මම ගොඩක් සිං කරන්නේ ගොඩක් හයි. ඔව්. ඉතපාප මිනිස්සු කියනවා අපි දැක්කා. ඔව්. ඇත්තට මේක මාරම එක්ස්පීරියන්ස් එක. ඔව් 2012 නෑ 2014 2014 අපි ටුවර් එක කරද්දී බැංගලෝර් වලදී මේ නීචපාප ඒ දවස්වල මම හිතන්නේ ඉන්දියාවලත් ටිකක් පොපියුලර් ට්‍රැක් එක. එතකොට අපි ලයිව් ප්ලේ කරනකොට මේ වෙනමම රටක රයිට් අපේ ලැන්ග්වේජ් එක දන්නෙත් නැහැ. බලාපොරොත්තු නැහැ පොඩ්ඩක් අපේ. කවදාකවත්. ඒ කියන්නේ ඇත්තටම ඒ දවස්වල ඒ කියන්නේ ඒ මොමන්ට් එකේ ඇත්තටම අපිට කෙලිම ඇස් වලට කඳුලෙන් ලෙවල් එකක් තිබ්බා. ඒ කියන්නේ අපි දන්නේ නැති රටක් ඒගොල්ලෝ ලැන්ග්වේජ් එක දන්නෙත් නැහැ. හැබැයි ඒගොල්ලෝ මේ ස්ටේජ් මේ ක්‍රවුඩ් එක සින්දුව කියන්න ගත්තා අපිත් එක්ක. ඒක කොහොමත් ඒක සාමාන්‍ය ලංකාවේ සාමාන්‍ය දෙයක් බට් ඒක අපි ලොවෙත් එක්ස්පෙක්ට් කරේ නෑ ඉන්දියාවේ ඒක වෙයි කියලා. බට් යා ඒක සෑහෙනම හොඳ එක්ස්පීරියන්ස් එකක්. ඒකට ඇත්තටම ඇඩ් කරන්න දේවල් ටිකක් තියෙනවා. මාලින් කිව්ව කතාව සෑහෙන වැදගත් කතාවක්. මොකද ශ්‍රී ලංකන් ලැන්ග්වේජ් එක අපේ සිංහල භාෂාවට තියෙනවා පව එකක්. මම දන්නේ ඒක කොතනින් එනවද කියලා. හැබැයි මේ ලැන්ග්වේජ් එක තේරෙන්නේ නැති වුණත් හුඟක් මිනිස්සුන්ට මේකේ ඉමෝෂන් එක තේරෙනවා. සහ මේ වචන දෙපාරක් තුන් පාරක් කියනකොට අල්ලගැනීමේ හැකියාවක් තියෙනවා. මට මතකයි චන්කි අපේ මුළු ඇල්බම් එකේම ඇගනි ඇල්බම් එකේම සින්දු ටික ෆීචර් වුණා බ්‍රසීලියන් රේඩියෝ ස්ටේෂන් එක. එතකොට එතනදිත් මම මුලින්ම මට ඒක හද්දී අපිට මුලින්ම අහන්න හම්බුනේ සිංහල සින්දු ටික. ඒත් මම ඉංග්‍රීසි සින්දු 3-4ක් තියෙන එක මම ඒ ආටිස්ට්ගෙන් අහුවාම ඇයි මේ ඉංග්‍රීසි සින්දු තියෙන එක ඔයගොල්ලෝ නෑ ඔඩියන්ස් එකට අපි මේක ප්ලේ කරලා මේකේ වැඩිපුරම ඇට්‍රැක්ෂන් එක තිබුණේ මොකද
ශ්‍රී ලංකන් භාෂාව කියන එක අහලා නැහැ හුඟක් මිනිස්සු. සින්දු වල අහලා. මෙටල් එක යන එකක්. සැර එකක් තියෙනවනේ. මොකද නැද්ද ඒක යනවා. ඒකේ ඇත්තටම ඉමෝෂන් එකත් එක්ක දෙයක් තියෙනවා නේද? සෝ ඒකින්දම තමයි මම හිතන්නේ අපිට වුණත් ඒක තව වුණක් ස්ටේජ් එක උඩ perform කරන්න වුණත් එනර්ජි එකක් එනවා එතනදී. ඒ එනර්ජි එක ඔඩියන්ස් එකටත් තේරෙනවා. ඒකට භාෂාව සීමාවක් වෙන්නේ ඇත්තටම එතනදී. ඒ ඉමෝෂන් එකත් එක්කද. දැන් අපිට සමහරක් වෙලාවට අපි ජර්මන් මෙටල් බෑන්ඩ්ස් අහද්දි රම්ස්ටයින් එහෙම අපි අහන්න පටන් ගනිද්දි අපි ජර්මන් භාෂාව දන්නේ නැහැ. පස්සේ ට්‍රාන්ස්ලේටර්ස් ඇවිල්ලා අපි ඒව හොයාගෙන මොකද්ද කියන්නේ කියලා හොයාගත්තට ඒ වුණාට අපි ඒකත් එක්ක එකතු වුණා. ඉතින් මේ දිෂ්ටි අද මෙතනට එන්නත් ප්‍රධානතම දේ මෙන්න මේක. මොකද අපේ මව් භාෂාව කියන එකට ලිමිට් එකක් නැහැ. කාලෙකදී මේක ගොඩේ කියලා කිව්ව කට්ටියට අපි පොඩ්ඩක් කියන්නේ පොඩ්ඩක් මේක බලන් ඉන්න. ඕගොල්ලෝ try කරලා බලන්න මොකද මේක expansion වලට opportunity එකක් තියෙනවා. so වැඩි වෙලා ගන්න නැතුව තව දෙයක් තියෙනවා අරෝෂ. ලොකු musical scope එකක් තියෙන පුද්ගලෙක්. අපිත් එක්කත් කාලයක් සම්බන්ධ වෙලා වැඩ කටයුතු කරා. දිෂ්ටි එක්ක කොහොමද සම්බන්ධ වුනේ සහ මොකද්ද ඔයාගේ මේකත් එක්ක ඔයා කොහොමද දකින්නේ දිෂ්ටි එක්ක ඔයාගේ ගමන දැන්? ඇත්තටම මම දිෂ්ටි එක්ක මුලින්ම සම්බන්ධ වෙන්නේ 2011 2011 ඉතින් අපි සපෝට් කරගෙන මේ වැඩේ කරගෙන ගියා. ඊට පස්සේ මම සම්බන්ධ වෙන්නේ තවම පොඩි දෙයක් කියන්න ඕනේ දිෂ්ටි එක්ක ගැන මාලින් කියපු කතාවත් එක්ක මුලින්ම අපි ඇල්බම් එක රෙකෝඩ් කරපු හැටි. දැන් මම කිව්වා කිසිම දෙයක් නැතුව කියන්නේ අපිට ගිටාර් එකක්වත් තිබ්බේ නැති කාලයක් තිබ්බන අර යාළුවන්ගෙන් ගිටාර් ඉල්ලගෙන ඒ වගේ ප්‍රශ්න. බෑ දැන් අද වෙද්දී පොඩි ආඩම්බරයක් තියෙනවා අපිට අපේ ස්ටුඩියක් තියෙනවා. ප්‍රොෆෙෂනල් ස්ටුඩියක් තියෙනවා. and තව කියන්න ඕනේ අපි කැමති සපෝට් කරන්න මේකට ඉතින් කාට හරි මොනවා හරි දෙන්න දෙයක් වෙන්න ඕන නම් කතා කරන්න. නිට්ටම විදින් ස්ටුඩිය එක. දැන් මේ පාර අපි අපේ ඇල්බම් එක තනි කර ඒක තමයි රෙකෝඩ් කරේ. මේ ඉතින් දැන් ඇල්බම් එකේ සින්දුවක් දාලා තියෙනවා. අහලා බලන්න ඉතින්. එතකොට ඔයගොල්ලන්ට ක්වොලිටි එක පොඩ්ඩක් බලා ගන්න පුළුවන්. මොකද පොඩි චේන්ජ් එකක් වෙලා තියෙනවා ක්වොලිටි එකේ ප්‍රොඩක්ෂන් වල. මොකද අපි මේ පාර හිතුවා පොඩ්ඩක් ක්වොලිටි එක වෙනස් කරන්න ඕනේ කියලා බ්ලැක් මෙටල් වල. very good. so හැමතිස්සෙම අලුත් දෙයක් අරන් එන්න අපේ කොල්ලෝ මාරු උත්සාහයක් දරනවා. පටන් අරන් තියෙන පොඩි තැන් වලින් පටන් අරන් තියෙන මුකුත් නැතුව අපිත් එහෙමයි. මම මතකයි මයින්ඩ් බෙන්ඩ් වෝකල්ස් රෙකෝඩ් කරද්දි මයික් එක වයර් එක අතින් ඔතාගෙන තමයි අපිට රෙකෝඩ් කරන්න උනේ. එච්චරට අපිට රිසෝසස් තිබුණේ නැහැ. ඒක දන්නේ හින්දා තමයි අපි ගොඩක් බෑන්ඩ්ස් වල ඉන්වයිට් කරන්නේ. එන්න දැන් platforms තියෙනවා මේ මුකුත් තිබුණ නැති කට්ටිය දැන් එක්තරා තැනකට ඇවිල්ලා තමන්ගේ තියෙන දේවල් බෙදා ගන්න ඕගොල්ලොත් එක්ක බෙදා ගන්න කැමැත්තෙන් සහ ඒකට ගයිඩ් කරනවා. ඕන එක්කෙනෙක්ට දැන් සවුන්ඩ් කාඩ් එකක් වගේක් අෆෝඩ් කරන්න පුළුවන්. දැන් ඉස්සරහ කිසිම දෙයක් තිබ්බේ නැහැ. ඉතින් දැන් මං කියන්නේ දැන් අලුතෙන් එන පරම්පරාවටත් දැන් ඒ කියන්නේ අර ඇක්සස් තියෙනවා. දේවල් වල. ලෝකෙත් එක්කත් ඇක්සස් තියෙනවා. ඉස්සර අපිට ප්‍රශ්න තිබ්බා සින්දුවක් දැම්මම කොහෙද අපි දාන්නේ? මොකක්ද ඊට පස්සේ කරන්නේ? ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. දැන් හැබැයි ප්‍රශ්න ඉතින් දැන් කැහිල්ලනේ. කහන්න ඕනේ. බරව කහන්න ඕනේ. අපිට ලා දෙන අපිට තාම කහනවා. ඒක. කැසිල්ල තියෙනවා. එයා මාරු තින්න තාම කරනවා. ඒකයි මොකද තව දෙයක් ඒකයි. මේ ඉන්ඩස්ට්‍රි එකට වැඩ කරන කිසිම කෙනෙකුට මං හිතන්නේ මේකෙන් ජීවනෝපායක් කරගෙන තියනවා කියලා කවුරුත්. මෙතන ඉන්න කවුරුත් එහෙම කවුරුත් නැහැ. මේ පිටිපස්සෙන් මේකට සපෝට් කරන කවුරුත් එහෙම නැහැ. වෙන දේවල් එක්ක තමන්ගේ ජීවනෝපාය හදාගෙන මේකට කරන්න අපි දෙන එක තමයි. මේකට කරන්න අපි වෙලා පූජා කරන එක. හැබැයි ඒ කරන්නේ මාර පැෂන් එකක් ඇතුව. එතකොට මේක කරන්න අපේ ෆැමිලිස් අපේ ඉන්න හැම කෙනෙක්ගේම සම්බන්ධතාවය සහ සපෝට් එක ඇතුව. so ඒකයි මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන බියුටි එක. මේ ඉන්ඩස්ට්‍රි එකේ වෙන කොහක්වත් ලෝකේ දකින්න නැති. ඒ වගේම දෙයක් කියන්න ඕනේ අපි මේ හදන්නේ වකන් ලංකාවට ගේන්නවත් වකන් කල්චර් එක මෙහි ස්ථාපිත කරන්නවත් නෙවෙයි. අපි එතනින් දෙයක් අරන් ඇවිල්ලා අපේම දෙයක් එක එකතු කරලා අපේම දෙයක් හදාගන්න. මොකද ඒ රටවල් වල අර කිව්වත් වගේ හුඟක් කට්ටියට හැමදේම ඔපචුනිටි එකක් තියෙනවා. මෙහි ඉන්න කල්චර් එකේ කට්ටිය එහෙම හැදිච්ච කට්ටිය නෙවෙයි මේ ඉන්න කවුරුත්. so අපි පුළුවන් තරම් එහෙම ඇවිල්ලා තින්න එකයි. so ඒකින්ද සම්බන්ධ වෙන්න අපිත් එක්ක තව පොඩි දෙයක් තියෙනවා. ominous gathering is happening. so that's done by these guys. මේකත් තව බෑන්ඩ් එකක්. බෑන්ඩ් එකකින්ම තමයි මේ දේවලුත් එන්නේ. පොඩ්ඩක් අපි ඉක්මනට කතා කරමු ominous gathering ගැන guys. ominous gathering මැයි මාසේ 27 වෙනිදා තියෙනවා Women's International එකේ. ඇත්තටම first time මම හිතන්නේ මේක අපි කියන්නෙත් දැනට අපි announce කරෙත් නැහැ මේක. but අපේ album එක launch වෙන්නේ ominous gathering එකේදී ලංකාවේ. so මැයි 19 world wide launch වෙනවා සහ ලංකාවේ 27 වෙනිදා මැයි
Women's International එකේ අපි එක්ස්පෙක්ට් කරනවා වෙනකොට අපිට ඇල්බම්ස් ටික හම්බෙයි කියලා. මොකද shipping එහෙම පරක් වුණොත් අපි ඇත්තටම දන්නේ නැහැ බට් මොනවා වේද කියලා. බට් අපි එක්ස්පෙක්ට් කරනවා දැනට තියෙන ආරංචි මාර්ග අනුව අපිට ෆිසිකල් කොපීස් ටික අපේ අතට එයි කියලා. එහෙම නැති වුණත් ඕගලන්ට අපේ සෙට් එකෙන් අපි ගහන සින්දු ඔක්කොම ගහන්නේ ඇල්බම් එකේ තියෙන සින්දු ටික. සහ ඒක වෙනවා සහ අපිත් එක්ක දිෂ්ටිත් එක්ක ජෙනොසයිඩ් ට්‍රයින්ස් නෙෆර්ටම් අගති කියලා අලුත් බෑන්ඩ් එකක් ප්ලේ කරනවා නිටම්බුවේ සහ වර්ගපොළ ඒ පැත්තේ ඉන්න කට්ටිය අලුත් මල්ලිලා සෙට් එකක් ඒගොල්ලෝ වෙන වෙන බෑන්ඩ්ස් වල ගහලා තියෙනවා කලින් බට් අගති ගහන්නේ ෆස්ට් ටයිම් සාමාන්‍යයෙන් අපි හැම මිනිස් ගැදරින් එකේම අලුත් බෑන්ඩ් එකකට අනිවාර්යෙන් chance එක දෙනවා මොකද කලින් නීෂා කිව්වා වගේ අලුත් බෑන්ඩ්ස් අපිට ඕන සහ ඒගොල්ලෝ එන්න ඕන අපිත් එක්ක මේ ඉන්ඩස්ට්‍රි එකට so සහ ෆාමකන් මසාය බෑන්ඩ් එකක් ප්ලේ කරනවා එදාට ඒගොල්ලෝ තමයි ඕපනින් වෙන්නේ so මේ ඔක්කොම වෙන්නේ 27 වෙනිදා මැයි Women's International එක මම හිතන්නේ දන්නවා ඇති කට්ටිය මෙතන සීන් එකේ ඉන්න කට්ටිය නම් දන්නවා මොකද සෑහෙන කික්ස් ප්‍රමාණයක් එතන වෙනවා බට් දැන් නැති කට්ටියට ඒක තියෙන්නේ ලයනල් බෙන්ට් එකේ එහා පැත්තේ එතකොට අනිවාර්යෙන් එන පාකින් ස්පේස් තියෙනවා ෆුඩ් තියෙනවා සෑම දෙයක්ම අපි පුළුවන් තරම් අපි ප්‍රොවයිඩ් කරනවා කට්ටියට so අනිවාර්යෙන් එන්න එදාට බෑන්ඩ්ස් වල සපෝට් එකක් දෙන්න merchandise උත් available වෙනවා ඔව් merchandise ඇත්තටම ගහන හැම බෑන්ඩ් එකේම merchandise එදාට available වෙනවා ඒ හින්දා සල්ලි අරන් එන්න සපෝට් එකක් දෙන්න අපිට මොකද අපිත් බොහොම මාරුවෙන් තමයි මේ වැඩේ කරගෙන යන්නේ ඉතින් අපිට සපෝට් එකක් දෙන්න ඔව් පොඩි දෙයක් කියන්න තියෙනවා සමහරකට අන්තර්ජාලයේ පොඩි අවහිරතා එන්න පුළුවන්. ඒකින්ද thank you අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නවට ඔය පොඩි මේ අපි පළවෙනි වතාවට මේක කරන්නේ. so අපිත් මේ දේ ඉගෙන ගන්න ගමන් කරන්නේ. ඇත්තටම මේ අපි media personalities නෙවෙයි. අපි musicians ලා. හැබැයි media වලින් ඒ දේ වෙන්නේ නැති හින්දා අපි හිතුවා අපිම මේක කරගන්න. මොකද රෙකෝඩින් උත් පටන් ගත්ත එහෙම ගිග්ස් උත් පටන් ගත්ත එහෙම මීඩියා සපෝට් එකක් නැතිනම් ඒකින්ද බොහොම ස්තුතියි මාලින් අරෝෂ අපිත් එක්ක සම්බන්ධ වුණාට 29 අනිවාර්යෙන් සම්බන්ධ වෙන නොමිනස් ගැදරින් එක්ක අලුත් ඇල්බම් එක check out කරන්න මේගොල්ලන්ගේ so there's more guys so we'll be back after this අවසාන වශයෙන් චූටි දෙයක් කියන්න තියෙනවා මේ වෙලාවෙම අපේ බෑන්ඩ් එකේ ඉන්න හැමෝම මතක් කරන්න ඕන. නිෂේන්ද්‍ර ෆර්නෑන්ඩෝ නිටම්බුවේ එයා තමයි අපේ බෑන්ඩ් එකේ ගොඩක් රෙකෝඩින්ග්ස් හැමදේම බාරව ඉන්නේ. එයා තමයි අපේ ගොඩක් වෙලාවට ස්ටුඩියෝ එක බාරව ඉන්නෙත් එයා. නිෂේන්ද්‍ර මතක් කරන්න කැමති මේ වෙලාවට අපේ ඩ්‍රමර් අශේන් අපිත් එක්ක අලුතෙන් ජොයින් වුණේ මගේ ගොඩක් ඉඳන් පරණ යාළුවෙක්. අපිත් එක්ක ළඟදී ඉඳන් එයා ජොයින් වුණා අපේ ඩ්‍රමර් විදිහට. මම නෝර්වේ වල මියුසික් ඉගෙන ගත්ත එක්කෙනෙක් සහ එයා තමයි අපේ ඇල්බම් එකේ මික්ස් මාස්ටරින් කටයුතු ටික ඔක්කොම කළේ. ඊට පස්සේ අරෝෂ අපේ බේසිස්ට් සහ අපේ අලුතෙන් අපේ බෑන්ඩ් එකට ජොයින් වුණා බිනුක කමේෂ්වත් මතක් කරන්න ඕන මේ වෙලාවේ බොහොම පොඩි වයසක එක්කෙනෙක් හැබැයි බැඩ පොඩි නැහැ. ඉතින් ඒ කට්ටිය මතක් කරන්න ඕන මොකද අපි කට්ටියම තමයි මේ ගේම ගහන්නේ. මේ බිනුකලාවේ කට්ටිය දැක්කම සන්තෝෂයි කියන්නේ. ඔව් නේ. පොඩි වුණාට තාම අර එහෙම කැහිල්ල තියෙන මිනිස්සු ඉන්නවා කියන එක. කැහිල්ල නැත්තම් බෑ මේක කරන්න. ඔව් මම හිතන්නේ ජෙන් සී එකෙන් අපේ බෑන්ඩ් එකට ඉස්සෙල්ලාම ආපු මල්ලි කෙනෙක් සහ මල්ලිගේ වැඩ සුපිරි ඉතින් 27 වෙනි දෙන්න අනිවාර්යෙන් වැඩ ටික බලන්න. Okay guys, we'll be back after this. Thank you guys. Thank you.
කැලෑවේ ඔබෙරුව මා සිත් නැගේ මායාවට ඉඩ දුන් ජීවිතේ දුක රජවන හෝරාවේ මා සිත් ඔබ වශී කරයි මරු කැඳවන දෙව්දුව සිහිනේ CTJ CTJ මායාවකේ හද පතුලේ වැලී aka the Murdu boy. But look, that's besides the point. Okay, I'm here asking y'all to come to the Blue Leopard on the 29th of April because our friends are performing, man. Finally, Rockclusive is finally going down. Now, who's performing? Well, we got Misha's band Whirlwind together with Chunky and the crew, yo. And then we got Local, the band. Ooh, come on, Dylan the Blythe.
and then we got Asha and Sundaru. Now, what are you going to get out of this whole situation? You got an after party after the show. You got original merchandise put up by these brands. Come on now, you got to support our musicians. How many of y'all know Lil Wayne personally? How many of y'all know Creed personally? But y'all listen to their music, and you don't even know these people. So it's only right you come to this location on the 29th of April and support my and yours friends, baby. Okay, so unless you're dead, I hope to see y'all there. I'm serious, y'all. Come on now. Because you understand how hard it is to make music in Sri Lanka, man. Legends are not born. And these guys are on the way to greatness. So be there to witness history going down, okay? Hello, welcome back again. Rockclusive. Yes. දැන් ඉන්නවා අපිත් එක්ක genetic fallacy. හරිද? මේගොල්ලෝ එන්නේ නිගම්බ වලින්. මේගොල්ලොන්ගේ තියෙනවා පොඩි පොඩි රසවත් කතා කීපයක්. මේගොල්ලන්ගේ තව member කෙනෙක් ඉන්නවා. මෙතන අද ඉඩම අධි හින්දා පොඩ්ඩක් අපි මෙතන මෙහෙම pack වෙනවා. So, first of all, Jerick, Sachit and sorry. Lakshika, sorry. So, බෑන්ඩ් එකේ තව මෙම්බර්ස් දෙන්නෙක් ඉන්න දෙන්න ගැනත් කියමු. ඔව් ඒගොල්ලෝ අපේ ඩ්‍රමර් ඉන්නවා මෙතන පිටිපස්සේ රසංජන. එතකොට ශේෂාන් අපේ බේසිස්ට්. Right. Okay, first of all අපි පටන් ගමු. What is the name and what is the meaning of the name behind genetic fallacy, and then we'll go to the rest. Please continue. So genetic fallacy, the name was made by Jerick. Yeah. So first of all, genetic, we all know what genetic is, right? It's about the origin. Yeah. So fallacy is a mistaken belief. So it's a belief, we believe it, but it might not be true. Yeah. So genetic fallacy is a mistaken belief that we keep believing just because of its origin. So if I give an example, it's like I believe something because my parents believed it. So it's come down from generations. Yeah. So it's all about the origin. So we believe it only depending on the origin. Whether it's true or false, we still believe it. We believe it. Yeah. Just like some things come from tradition and cultural issues. Okay. So guys, when did you guys start? When did you guys meet up? කොහොමද ඔයගොල්ලෝ සෙට් උනේ? නිගම්බ වලින් මේ කතාව අහන්න හම්බෙන එක අපිට හරි ආඩම්බරයි. නිගම්බ වල ඇත්තටම අපිට දකින්න හම්බෙලා තිබුණේ නැහැ metal bands. So සචිත් පොඩ්ඩක් කතා කරලා කියන්න බලන්න කොහොමද ඔයගොල්ලෝ පටන් ගත්තේ, කොහොමද මේකට ආවේ, කොහොමද කට්ටිය හොයාගත්තේ වැඩේට? අපිට කලින් හැබැයි එක බෑන්ඩ් එකක් තිබුණා ආෆ්ටර් සෙට් කියලා. කියන්නේ දැන් එව්වල ගිග් වලට යද්දී මාවයි ජෙරික්වයි එහෙම තමයි හම්බුනේ මුලින්ම Facebook එකෙන්. ඊට පස්සේ අපි 2016 වගේ 2016 ඉඳන් ප්ලෑන් කරනවා බෑන්ඩ් එකක් හදන්න. මම අර මෙසේජ් දීදී වද දීදී අනේ මචං බෑන්ඩ් එකක් කරමු මොකද්ද මේ කියලා. කාලේ අපිට ඇත්තටම ප්‍රැක්ටිස් කරගන්න තැනක් නැහැ. මට ගිටාර ගන්න නැහැ මුලින්ම. ඊට පස්සේ අපි 2019 දී ආයි කැරිකලා සෙට් වුණා කොහෙන් හරි. ඒ කොහොම හරි ඒකත් ආර්ට් ඉවෙන්ට් එක දවස් සතියක් වගේ තියෙද්දි අපි ප්‍රැක්ටිස් කරලා එදා ෆස්ට් එක ප්ලේ කරුවා. ඒ කාලේ ඇත්තටම අපිත් එක්ක හිටියේ වෙන ඩ්‍රම් අපේ රමිල කියලා කෙනෙකුයි, බේසිස් හිටියේ දුෂාන් කියලා කෙනෙක්. ලකියවත් අපි Facebook එකෙන් තමයි ඒ වෙද්දි සෙට් කරගත්තේ. එයාවත් ඒක හම්බෙලා තිබ්බට දන්නේ නැහැ ගිටාරිස් කෙනෙක් කියලා. මම ඊට පස්සේ ඔය ගහගෙන ආපු එක තමයි දැන් අන්තිමට අපේ රෙස්පවයි ශේෂාන්වයි දාගෙන දිගටම අපි කන්ටිනියු කරගෙන යනවා. ඔක්කොමල්ලම නිගම්බෝ නේද? නිගම්බෝලි ටිකක් ඈතින් කිලෝමීටර් 10 වගේ ඈතින්. So that's the Nigambo is the base, right? Base. Okay. So Masan Jerick, one of the most amazing vocalists I've met recently, talented fellow. And Masan, let's talk about the lyrical content, Masan, because you guys also sing in Sinhalese, yeah? So ඒකයි විශේෂත්වය තියෙන්නේ මේ ගෙනාවු හැම බෑන්ඩ් එකක්ම සිංහලෙන් දේවල් කරනවා. So please tell us about the lyrical content and So first when we started the band, we were focusing on storylines.
So අපේ පළවෙනි සින්දුව Art of Pandemonium ඒකේ තියෙන්නේ තනිකරම ස්ටෝරි එකක් soldier කෙනෙක්. It's about a soldier who is at war at the moment and is thinking about everything. So මට ඕනුනේ ඇත්තටම ෆෝක් ලයින් එකෙන් පොඩ්ඩක් යන්න. හැබැයි ඊට පස්සේ අපේ ඉන්ෆ්ලුවෙන්සර්ස් වෙනස් බෑන්ඩ් වල. කියන්නේ අපේ ලකි ආන්නේ සාමාන්‍ය ටිකක් ත්‍රෑෂි. එතකොට ටිකක් එයාත් ෆෝක් ලයින් එකෙන් තමයි යන්නේ. නමුත් ටිකක් වෙනස්. මං අහන්නේ සාමාන්‍යයෙන් ප්‍රොග්. ඒතර අපේ ඩ්‍රමර් සාමාන්‍යයෙන් ප්‍රොග් ගහන්නේ. එතකොට ඒව ඔක්කොම ක්ලෑෂ් වෙලා තමයි මේ ජෙනටික් ෆැලසි කියන මේ බෑන්ඩ් එකේ මියුසික් හැදුනේ. So ලිරිකල් තීම් වශයෙන් දැන් ගත්තොත් අපි පොලිටිකල් ගිහිල්ලා අපි ඒක පොඩ්ඩක් නැවැත්තුවා එක සින්දුවකින් මේ වින හේතුවක් හින්දා නෙමෙයි අර මම තමයි බෑන්ඩ් එකේ ලිරික්ස් ලියන්නේ so මට පොඩ්ඩක් වුණා ඩාර්ක්නස් ගැනයි වර්ල්ඩ් කරප්ෂන් ගැනයි පොඩ්ඩක් මෙන්ෂන් කරන්න සින්දුවල දැනට so ඒක තමයි දැනට තියෙන ලිරිකල් තීම්ස් යන්නේ so අපි බලාපොරොත්තු වෙනවා මේ සිංහලෙන්ම EP එකක් කරන්න සාමාන්‍ය මම හිතන්නේ ලබන අවුරුද්දේදී වගේ ඔක්කොම රෙකෝඩින්ග්ස් ඔක්කොම කරලා ඉවර වෙයි. දැන් ඒකේ ලිරිකල් තීම්ස් ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් තියෙන්නේ මිස්ටිසිසම්. එතකොට තමන්ගේ දෙවියෝ වෙන එකක් ගැන තමයි තියෙන්නේ තනිකරම. Very nice. ඒක තමයි දැනට යන ලිරිකල් තීම්. So ඒක පුළුවන් එහෙම I mean metal is all about everything, right? Yeah. There's no one particular thing. You can sing about anything, you can do anything with it. You can purely about expression and experimental as well. And Matang, what are the releases you have out there right now at the moment? Right now at the moment we only have one single released called Andrupalane, which is the political one. Ekak single ekak. ඒක තමයි දැනට රිලීස් කරලා තියෙන්නේ. අපි ඉස්සරහට බලාපොරොත්තු වෙමින් ඉන්නවා. තව මියුසික් වීඩියෝ දෙකක වැඩ වෙමින් පවතිනවා. මේ ඒක ගැන විස්තර ලකීගෙන් අහගන්න පුළුවන්. ලකී කියන්න බලන්න මොනවද ඉස්සරහට එන්න තියෙන්නේ මොනවද ඔයගොල්ලන්ගේ ප්ලෑන්ස් ඒ අතින් බැලුවොත් මියුසික් වීඩියෝස් ජෙරික් කිව්වා වගේ EP එක තියෙනවා next year වලට plan කරලා but අපි ළඟම අපි short term plans දැනට තියෙන්නේ මියුසික් වීඩියෝස් දෙකක් එනවා. අපි ඒක දැනට plan කරගෙන යන ගමන් ඉන්නේ. live action video එකක් and animated video එකක්. ලොකු කාලයක් යන වැඩක් ඇත්තටම මේ දවස්වල ඒකේ ප්ලෑනින් තමයි යන්නේ අතට. අනිත් එක මේ හැමදාම වෙන්නේ බෑන්ඩ් එකේ මෙම්බර්ස්ලා අතරමයි මේක වෙන්නේ. So that's ඒක තමයි මේ ආයෙත් මම කලින් කිව්වා වගේ මේ ඉන්ඩස්ට්‍රි එකේ තියෙන බියුටි එක ඔක්කොම කරගන්න වෙලා තියෙන්නේ බෑන්ඩ් වල කට්ටියටම තමයි. So ඒකම තමයි තවත් genetic fallacy වැදගත් වෙන්නේ because these guys are the founders of a gig series. ඒක තමයි headbang theory. සාමාන්‍යයෙන් අපි දන්නේ නැති කට්ටියට කිව්වොත් මොකද්ද headbang කියන්නේ කියලා ඒක තමයි අපේ metal culture එකේ expression එක. අන්න හරියට හරි expression එක මේ headbang. So guys කොහොමද headbang theory පටන් ගත්තේ? මොකද්ද ඒකට හේතුව? Who would like to go on that? So දැන් අපි 2019 බෑන්ඩ් එක පටන් ගන්නත් එක්කම අපි හිතාගත්ත දැන් නිගම්බවල මම හිතන්නේ අවුරුදු 3කට කලින් තමයි gig එක තිබ්බේ. අන්තිම gig එක that was MSR which was huge. So ඒකෙන් පස්සේ අපි හිතාගත්තා ඇයි අපිට සාමාන්‍යයෙන් bands 3-4ක් කතා කරලා නිගම්බ වලට gig එකක් ආයෙ ගේන්න බැරි. I mean we have a venue. We had bands who were eager to help and support us with this cause. ඉතින් සචිත් මං and lucky තමයි main ඒකට මේ දායකත්වය වුණේ. ඊට පස්සේ එහෙම්ම අපි පටන් ගත්තා මේ headbang theory කියන gig series එක. ඒකේ අපි bands 9ක් ගැස්සෙව්වා. අන්තිමට 4-5ක් කියලා හිතාගත්ත එක bands 9කටම මේ පළවෙනි ඒකට සාමාන්‍යයෙන් අපි හිතුවට වඩා සෑහෙන්න ලොකු crowd එකක් ආවා. ඒකට තාම අපි මාර මේ thanks එකක් දෙනවා ඒ gig එක. මොකද අපේ first time තමයි අපි මේ gig එක organize කරන්නේ සා බෑන්ඩ් එකක් වශයෙන්. මේ අපිට මේ metal scene එකේ තියෙන ආදරය අපි ඒ වෙලේදී ඇත්තම දැක්කා. So you are grateful for that. We are really grateful for that. Yeah. And also guys තව දෙයක් කතා කරන්න ඕනේ. මොකද මේ ගිය අවුරුද්දෙත් වුණා series එකක්. So we were also part of it. Actually සෑහෙන ඒ කියන්නේ බෑන්ඩ් එකේ bands වල stage එකේ setup එකකින් නම් ඔක්කොම මේ බෑන්ඩ් එකේ කොල්ලෝ ටික බහලා තමයි වැඩේට බහින්නේ. ඒකෙත් මම හිතන්නේ sounds කරේ අපේ නෞෂාන්. So මේ team එක තමයි මේ හැමදාම කරන්නේ. So ඒක ඇත්තෙන්ම අගය කරන්න ඕන දෙයක්. මේ මම හිතන්නේ ඔයගොල්ලන්ගේ families වල කට්ටිය හැම කෙනෙක්ම එකතු වෙනවා මේ දේ එළියට දාන්න.
so අනිත් එක තව වැදගත් දෙයක් අපි කියන්න ඕනේ අනිවාර්යෙන්ම මතක් කරන්න ඕනේ අපේ merchandise partner තමයි මේ ඉන්නේ සචිත් Dark Heaven t-shirts so සචිත් කියන්නකෝ ඔයා දැන් ඔයාගේ ස්ටෝර් එකක් තියෙනවා Rockclusive එකෙත් මොනවාද දෙන්න තියෙන t-shirts අලුත් මොන හරි තියෙනවද so මොකද්ද කොහොමද ඒක t-shirt වැඩේට බැස්සේ කොහොමද t-shirt වැඩේටත් මම කොහොම හරි බෑන්ඩ් එක පටන් ගන්න කලින් වගේ තමයි කරන් යන්නේ ඒක ඉතින් අර දැන් ඇත්තටම ලංකාවේ t-shirt එකක් හොයාගන්න අමාරුයි t-shirt එකක් හොයාගන්න අමාරුයි ඒක නම් ඉතින් රට වටේ ඉන්න අය ටික කතා කරලා ඔන්ලයින් තමයි ගොඩක් අය ගෙන්න ගන්නේ බලමු දැන් මේ t-shirt එකක් එන්න තියෙනවා gig එක දවසට ඒ ටිකක් දාලා හරිමු right so අන්න ඒකයි අක බෑන්ඩ් එක එකතු වෙලා සෑහෙන්න පරිශ්‍රමයක් දලනවා ගොඩක් දේවල් එකතු කරන්න හදනවා merchandise මොකද ඉස්සර නම් අපිට t-shirt එකක් ගන්න ඕන නම් සෑහෙන ගාණක් වෙනවා එක්ක සිංගප්පූර් ගිහිල්ලා හරි ගන්න ඕනේ නැත්නම් මේ හම්බෙන්නේ එක්ක හොඳ print quality නැහැ ඒත් ඒ ප්‍රශ්න විසඳලා තියෙනවා ඒකත් බෑන්ඩ් එකක් විසින්ම ඒ කියන්නේ කැක්කුම තියෙන අර අරෝෂ කිව්වාගේ කැසිල්ල තියෙන කෙනෙක්ගෙන්ම එන්නේ guys what are the plans for for headbang theory අපිට මේ අවුරුද්ද දකින්න හම්බ වෙනවද headbang theory and what are the plans for genetic fallacy also alongside so headbang theory ගැන ගත්තොත් එහෙම අපි සාමාන්‍යයෙන් headbang theory කියන එක අපි gig series එකක් කරේ සාමාන්‍ය annual gig series එකක් වෙන විදිහට අපිට covid ප්‍රශ්නය ආපු නිසා ඒක කරගන්න බැරි වුණා අවුරුදු දෙකක් 2020 2021 කරන්න බැරි වුණා 2022ත් කරන්න බැරි වුණා එහෙමම තමයි 2022 කරා 2022 gig එකකින් අපි දැන් 2023ත් තත් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ ඒකත් ඔක්තෝබර් මාසේ වගේ වෙද්දී කරන්න බලාපොරොත්තු වෙන ඉන්නවා so genetic fallacy ගැන ඔයගොල්ලෝ කතා කරා ඔයගොල්ලෝ කතා කරා ඒකින්ද so without wasting a lot of time now අපි ගොඩක් දේවල් කතා කරා සම්බන්ධ වෙලා ඉන්න හැමෝටම ස්තුතියි තව පොඩි දේවල් ටිකක් තියෙනවා මතක් කරන්න so guys thank you so much for joining with us so thank you so much for collaborating ඕගොල්ලන්ගේ help එක නැතුව ඕගොල්ලෝ ඇත්තටම අලුත් generation එක ඕගොල්ලන්ව දැක්කහම මුලින්ම මට නම් මාර සතුටක් ආවේ මොකද ඕගොල්ලන්ගේ සින්දු ඇහුවාම මුලින්ම ඇස් දෙකට කඳුළුත් ආවා මොකද එච්චරට අපි සිංහලෙන් සින්දු කරද්දී අපි කවදාත් හිතුවේ නැහැ ඔයගොල්ලෝ වගේ බෑන්ඩ්ස් මේ ඉන්ඩස්ට්‍රි එකේ එයි කියලා. so ඒක දැක්කම ඇත්තටම මාර සතුටුයි. thank you so much for your collaboration. ඉස්සරහට වැඩ ටික කරන් යන්න. good luck. we'll be back after this guys. Our
So here, come down to Blue Leopard video on the 29th. It's Rockclusive. And our friends are playing. Berwin. Local. Ashen. Yeah, and there's going to be a pop-up merch shop. There's going to be an after party. Party and a raffle draw. And a raffle draw also. Okay, so if anything, for early birds, please call 071 996 8951. Early bird tickets. Yeah. Yeah. Okay, welcome. Thank you so much. අපිත් එක්ක මේ වෙනකන් සම්බන්ධ වෙලා ඉන්නවා නම් සම්බන්ධ වෙලා ඉන්න හැමෝටම බොහොම ස්තුතියි. ටිකක් දීර්ඝ ලයිව් එකක්. ඒ වුණාට ඒක කරන්න නැතුව බෑ. ඔව් අපිත් හිතුවේ නෑ. ඒ වුණාට කියන්න දේවල් ගොඩක් තියෙනවා. ඇත්තටම segments ගොඩකට කඩන්න තිබුණයි කියලා හිතුණා. But anyway, nonetheless. So, අපි අද මතක් කරනවා සම්බන්ධ වෙන්න අපිත් එක්ක Rockclusive gig එකට මේක we are planning to, not planning to, we have already planned to create Sri Lankan rock music history on that day. ඒක surprise එකක්. ඒක මේ ඉතිහාසයේ කිසිම දවසක rock industry එකේ ලංකාවේ වෙච්ච නැති දෙයක් අපි එදාට කරනවා. හරිද? ඒක හින්දාම විතරක් නෙවෙයි මේ bands ටික බලන්නත් මේ ඉදිරියේදී මේ gigs එක්ක සම්බන්ධ වෙන කට්ටිය තමයි අපි ඔයගලන්ට අද පොඩි feature එකක් සහ පොඩි taste එකක් දුන්නේ. මේ ප්‍රෝග්‍රෑම් එක දිගින් දිගටම වෙයි. අපි දැම්ම කියන්න බෑ අපිට කොච්චර කාලයක් ඇතුළත වෙනවද කියලා. අපේ ඩිරෙක්ටර් පිටිපස්සින් නටනවා. ඒකම. So බොහොම ස්තුතියි අද අපිත් එක්ක සම්බන්ධ වෙච්ච බෑන්ඩ්ස් ඔක්කොටම සහ අපිත් එක්ක සම්බන්ධ වෙච්ච අපේ ස්පොන්සර්ස්ලා ඔක්කොටම පොඩි දෙයක් තව කියන්න තියෙනවා. මොකද්ද තමයි එදාට raffle draw එකක් තියෙනවා. So we are planning to give away a few gifts. So Dark Heaven වලින් t-shirts දෙකක් දෙනවා එක raffle draw එක. තව raffle draw එක Ishi Thomas tattoos වලින් 50% off හම්බ වෙනවා tattoo එකකට. ඔයගොල්ලන් කැමති tattoo එකකට. So ඒකම W Studios වලින් studio productions වලින් ඔයගොල්ලන්ගේ song එකකට සහ solo artist කෙනෙක් හෝ band එකක් හෝ වේවා 50% off හම්බ වෙනවා මේ gift මේ prize vouchers ටිකම දිනා ගන්න පුළුවන් එදාට raffle draw එකට සම්බන්ධ වුණොත්. So early bird tickets වලට පුළුවන් තරම් තව දවස් දෙකකින් අපි early bird tickets අපි close කරනවා. So ඒකින්ද පුළුවන් නම් කලින් early bird tickets purchase කරන්න. එහෙම නැතුනොත් gate එකේ tickets කීපයක් available වෙයි. මේක පොඩි ඉඩක තියෙන්නේ. අපි අනිවාර්යෙන් mention කරන්න ඕනේ අපේ location partner Blue Leopard pub and lounge. It's at Grand Oriental Hotel. So මේක ලංකාවේ පළවෙනි night club එක. Legends ලා ගොඩක් හැදිච්ච night club එකක්. So ඒ වගේම legends ලා තවත් ඉස්සරහට බිහි වෙන night club එකක්. So එන්න මේ venue එකේ වෙදාට special setting එකක් තියෙනවා. So F&B deals ගොඩක් තියෙනවා. So මේ gig එක අර කිව්වත් වගේ not just another gig. මේ gig එක community එක සම්බන්ධ වෙනවා. ඕගලන්ට එන්න පුළුවන් මේ gig එකත් එක්ක සම්බන්ධ වෙලා ඉදිරියේදී අපි කරන වැඩත් එක්ක සම්බන්ධ වෙන්න. So keeping it short, thank you so much for everyone who's behind the camera. So thank Aslan and yes, Friday Aslan, yes, for allowing Friday night entertainment, for giving this opportunity for us to come live and and with this technology basically. Thank you so much. What? It's Friday entertainment. Friday entertainment, sorry. Friday entertainment. So, thank you guys for helping us out. මේක තනියෙන් කරන්න පුළුවන් දෙයක් නෙවෙයි. අපි කවුරුත් මෙතනට තනියෙන් ඇවිල්ලා නැහැ. Also musicians ලා විතර නෙවෙයි artists ලා, lighting artists ලා. If you're in any creative field, please get in touch with us. We need all the creatives to make this industry happen. Yeah. And අර කිව්වත් වගේ අපිට හැම දෙයකින්ම support එක ඕනේ. This is an invitation for everybody to come and collaborate. So guys, Rockclusive, thank you so much. Okay, we'll see you on the 29th. Okay, and rock on.